ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක්. අපි සීමාවෙන් එහා දේශපාලන සලකුණ දේශපාලන සමාජය සමග සජීවී එකතු වෙන්නේ. අද සිට අපි නිශ්චිතව බැලුවොත් අගෝස්තු 5 පැවැත්වෙන පාර්ලිමේන්තු මහ මැතිවරණය සඳහා හරියටම දින 23ක පමණ කාලයක් තිබෙනවා. ඒ නිසා දේශපාලන පක්ෂ අතර දැඩි උණුසුමක් තිබෙනවා. ඒ වගේම ජනතාව අතර මැතිවරණය පිළිබඳව බරපතල දේශපාලන සංවාදයක් තිබෙනවා. ඒ අතරේ අපි මේ මැතිවරණයට පෙර ආතුව පවත්වන සලකුණ දේශපාලන සංවාදයන්හි දේශපාලන පක්ෂයන් නියෝජනය කරන සම්දාහනයන් නියෝජනය කරන නායකත්වයන් සමග සාකච්ඡා කරමින් සිටින්නේ. අපි මුලින්ම හඳුනගමු අද මා සමග සලකුණට සහභාගී වෙන මගේ මිතුරන් දෙදෙනා. මුලින්ම දේශපාලන ක්‍රියාකාරකේ වගේම ප්‍රවීණ මාධ්‍යවේදී චාපා බණ්ඩාර. අයිබන් චාපා. අයිබන් තම. ඒ වගේම හඳුනගමු මදුෂාන් ද සිල්වා. අයිබන් මදුෂාන්. අයිබන් සමුදිත සුබ සන්ධ්‍යාවක්. ඔබ දන්නවා අද සලකුණෙහි දේශපාලන සලකුණ කවුද කියන කාරණාව පිළිබඳව අද අපේ ආරාධිතයා බවට පත්වන්නේ ජාතික ජනබලවේගයේ නායක අනුර කුමාර දිසානායක හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීතුමා. අයිබෝවන්. අයිබෝවන්. හොඳයි අපි අපේ කතාබහ ආරම්භ කරමු. අපි සීමාවෙන් ඔබට ගොස් අද දවස තුල ජාතික ජනබලවේගය ශ්‍රී ලංකාවේ දේශපාලනය තුල විශේෂයෙන්ම මෙවර පාර්ලිමේන්තු මැතිවරණයේ ප්‍රධාන භූමිකාවක් නියෝජනය කරන සඳහනයක් අපි කතාබහ කරන්න බලාපොරොත්තු වෙන අපිට තියෙන ප්‍රශ්න විසඳ ගන්න බලාපොරොත්තු වෙමින් සිටිනවා අද සලකුණ තුල. හොඳයි මම මුලින්ම යොමු කරන්න බලාපොරොත්තු වෙන කාරණාව දේශපාලන වේදිකාවේ විශේෂයෙන්ම ජනතා විමුක්ති පෙරමුණ ඉලක්ක කරලා කතා කළොත් එහෙම නැත්නම් ජාතික ජනබලවේගය අවඥා සහගතව එල්ල වෙන ප්‍රධානතම චෝදනාවක් තමයි කාරණාවක් තමයි ජනතා විමුක්ති පෙරමුණ ගැන මොකද්ද තියෙන බරපතල සංවාදයේ 103 පිළිබඳව තමයි මූලික වශයෙන් මතු කරන්නේ. 103 දේශපාලන මේ ඡන්ද කොටසකට උරුමකම් කියන දේශපාලන කණ්ඩායමක් විදියට. එතෙන් සිට බලන විට මොකක්ද මෙවර මැතිවරණය සඳහා මැතිවරණය සම්බන්ධව තිබෙන විග්‍රහය? මොකද මේ චෝදනාවෙම ආරම්භ කරන එක සුදුසුයි. ඒක හොඳයි. මම චුට්ටක් සමුතු දැන් මතුවී තිබෙන තත්ත්වය පිළිබඳ යමක් කියලා මම මෙතෙන්ට එන්නද? ඒ කියන්නේ දැන් අපේ රටේ කොවිඩ් වසංගත තත්ත්වය පිළිබඳව අලුත් තත්ත්වයක් නිර්මාණය වී තිබෙනවා. විශේෂයෙන්ම අපි හිතනවා මේක ගෝලීය වශයෙන් ඇති වූ වසංගත තත්ත්වයක්. මේකේ වාහකයා මිනිස් සිරුර. ඒ නිසා අපිට හැකියාව තිබුණා මෙම මිනිස් සිරුර ලංකාවට ඇතුල් වීම වළක්වා ගැනීම. එකක් ගුවන් තොටුපළ හරහා අනෙක වරාය හරහා. නමුත් සමහර ක්‍රියාමාර්ග ඒ වේගයෙන් නොගැනීම හේතු කොටගෙන අපිට මේ වෛරසය ඇතුල් වුණා. ඇතුල් වුණාට පස්සේ අපේ හෙද කාර්ය මණ්ඩලය කියන්නේ සෞඛ්‍ය කාර්ය මණ්ඩලය හමුදාව ආණ්ඩුව විසින් ලැබූ සමහර තීන්දුව හේතු කොටගෙන යම් පාලිත තත්වයකට ගෙනාවා. හැබැයි පාලිත තත්ත්වයේ තිබියදී පවා මම හිතන්නේ විශාල උත්සාහයක් දැරුවා පාලක කණ්ඩායම මැතිවරණය සඳහා. ඒ නිසා මේ මැතිවරණය වෙනුවෙන් කොවිඩ් වල තිබෙන කොවිඩ් වෛරසය පිළිබඳ තිබුණු සමාජ බිය ඒ අවධානය ගිලිහෙන මට්ටමේ වැඩ කටයුතු වලට සිදුවීම තිබුණා. ඒ සිදුවීම තමයි අද මා හිතන්නේ කන්ද කඩුවේ ප්‍රතිකාර හා පුනරුත්ථාපන මධ්‍යස්ථානෙන් පුපුරා ගොස් තිබෙනවා. ඒකේ තියෙන විශේෂය තමයි එතන මේ එක් අයෙක් පාක් 10ක් නෙවෙයි එක විට 500කට ආසන්න ප්‍රමාණයක් ආසාදිතයන් මුණ ගැසෙනවා. ඒකෙන් කියන්නේ මොකද්ද? ඒ වෛරසයේ සැලකිය යුතු කාලයක් එම කඳවුර තුල ව්‍යාප්ත වෙමින් තිබෙන බව. මා දැක්කේ හිටපු එක උපදේශිකාවක් ලියපු ලිපියක් Facebook අඩවියේ. ඇය කියන ওই මාරවිල ඇයගේ මිතුරිය. ඒ මිතුරියට කැස්ස තිබුණා. උණගතිය තිබුණා. උගුරේ අමාරුව තිබුණා. විටක වමනිත් කියා. මෙඩිකල් සෙන්ටර් එකට ගිහලා බෙහෙතුත් ගත්තා. ඒතර වෛරස් උණ තත්ත්වයක් බව තමයි කිව්වේ. එයා මාරවිල ගිහිල්ලත් බෙහෙත් ගත්තා. ඒ වෛරස් උණ තත්ත්වයක් තමයි කිව්වේ. හැබැයි කොවිඩ් පිළිබඳ අවධානම සමාජයේ තිබුණා නම් ඒ අනතුරු ඒ විදිහටම රජයේ තහවුරු කරන්න සමත් වී තිබුණා නම් උණ තිබ්බොත් උගුරේ අමාරුව තිබ්බොත් කැස්ස තිබ්බොත් මීට මාස එකහමාරකට පෙර පුරවැසියන් අනුමානය කරන්නේ මොකද්ද? එහෙනම් මේ වෛරසය ආසාදනය වී ඇති කියන පූර්ව නිගමනයකට එනවා. හැබැයි මා හිතනවා මේ මැතිවරණය හේතු කොටගෙන මේ తත්වය සමාජයෙන් සාමාන්‍ය තත්ත්වයකට පත් කරන්න දරපු උත්සාහය තමයි මේ පිපුරායමේ ප්‍රබලතාවය. ඒ වගේම ඔබට මතක ඇති මැතිවරණ කොමිසම දේශපාලන ව්‍යාපාර කැඳවා ඡන්ද පැවැත්වීම සඳහා නිර්ණායක ගණනාවක් දුන්නා. රැස්වීම පවත්වන්නේ කොහොමද? එතෙන්ට සහභාගී වෙන්නේ කොහොමද කියලා. හැබැයි මැතිවරණ කොමිසමට අපේ රටේ
රැස්වීමට ආයුතු ප්‍රමාණය ඒ රැස්වීමේ ආකාරය නිර්ණය කිරීමේ බලයක් නැහැ. ඒ බලය තිබෙන්නේ සෞඛ්‍ය අධ්‍යක්ෂ ජනරාල්වරයාට. ඒ නිසා ඒ අදාළ නිර්ණායකයන් ගැසට් කරේ නැත්තේ ඇයි කියන ප්‍රශ්නේ තිබෙනවා. මා හිතන එක දේශපාලන මැදිහත්වීමක් කියලා. ඒ නිසා මා පුරවැසියන්ගෙන් ඉල්ලා හිටින්නේ පාලකයන් ඔබගේ ජීවිත ගැන නොසලකිල්ලක් කරාට ඔබ ඔබගේ ජීවිත ගැන සැලකිල්ලක් කරන්න. ඒ නිසා මේ තත්ත්වය අපිට ඉතාමත් විනාශකාරී තත්ත්වයකට පත් වෙන්නත් පුළුවන්. මේකේ ඒ ලක්ෂණක් තියෙනවා. ඒ වගේම මේක පාලනය කරගත හැකි ලක්ෂණක් තියෙනවා. මොකද මම හිතන්නේ මීට පෙර හමු වෙච්ච එක පොකුරක්වත් මෙවැනි ව්‍යාප්ත වීමේ පොකුරක් මෙවැනි සංසරණ වීමේ පොකුරක් අපිට මුණ ගැසින්නේ. ඒ නිසා මේක ඉතාමත් නරක අන්තයකට යන්නත් පුළුවන්. අපි ඒ තරම් සරල අසුභාව දිවිය යුතුත් නැහැ. ජනතා සමාන ජාතික ජනබලවේගයේ කිසියම් ඉල්ලීමක් තිබෙනවද? මොකද සමහර දේශපාලන පක්ෂ ඉල්ලීමක් කරන ආකාරය අපි දැක්කා මැතිවරණය කල් දාන්න කියන කාරණා. ඔබේ පක්ෂයත් එවැනි ඉල්ලීමක් තිබුණාද? අපේ පළමු ප්‍රකාශය තිබෙන්නේ මැතිවරණ කොමිසම විසින් දෙන ලද නිර්ණායකයන්ට අනුරූප වන පරිදි හැම දේශපාලන ව්‍යාපාරයක්ම හැසිරෙන්න උත්සාහ කරමු. අපි ඒකට සූදානම්. ඒ වගේම මගේ දෙවෙනි කරුණ තිබෙන්නේ මේ වර්ධනය වෙන ආකාරය තිබෙනවා නම් අපි බලය වෙනුවෙන් කිසිසේත්ම අපේ රටේ මිනිස් ජීවිත බිල්ලට නොදිය යුතු කියන ස්ථාවර අපි ඉන්නේ. ඒක මම හිතන්නේ අද කල් වැඩි අපිට කියන්න. මම හිතන්නේ සතියක් විතර ඇතුළත අපිට පුළුවන් වේවි මා කියපු අර යහාන්තයට විනාශකාරී මන්තයට යනවද? එහෙම නැත්නම් මේ තත්ත්වය පාලනය කරගන්න පුළුවන් නම් ඒකට එනවද කියන එක. ඔබතුමාට ඒක විතරයි. ඔව්. සඳහන් කරන විදිහට දේශපාලන පක්ෂ බලපෑමක් නොකර මැතිවරණ කොමිසම හරහා ඒ දේ සිද්ධ වේ යුතුයි කියන තැනද ඔබතුමා ඉන්නේ? නෑ. මැතිවරණ කොමිසමට බලයක් තියෙනවා. හැබැයි මැතිවරණ කොමිසම දේශපාලන ව්‍යාපාරවල අදහස් විමසීමකට භාජනය කළ යුතුයි. මා කියනවා අද මෙම වෛරසයේ තියෙන තත්ත්වන අපට කියන්න බෑ මේක මාර කලින් කියපු අන්තයටම ගමන් කරයිද. මගේ ප්‍රාර්ථනාව මගේ පෞද්ගලික මගේ අරමුණ තිබෙන්නේ එතෙන්ට යා නොවිතුයි කියන එක. හැබැයි ඊට මෙහා පාලනය කරගත්තොත් මම හිතන අපේ මැතිවරණ පැවැත්විය යුතුයි. හොඳයි අපි සභාපතිවරයා තාම මේ විශ්වාසයෙන් අපට පුළුවන්. ඒ කියන්නේ ජනමාධ්‍ය අහනකොට බොහොම විශ්වසනීය උත්තරයක් දෙන එක ඔබ මොකද හිතන්නේ? ඒ කියන්නේ මේ වෙලාවේ පුළුවන් මේ තත්ත්වේ නම්. අධිතක්සේරුවක්ද එතකොට? නෑ මේ තත්ත්වේ නම් පුළුවන්. එතුමා මම හිතන මේ තත්ත්වයට අනුව තමයි මේක ප්‍රකාශ කරන්නේ. හැබැයි මේ තත්ත්වෙ මීට වඩා අධිරියකට ගියොත් මම හිතන්නේ කොමිසමේ සභාපතිතුමාටවත් ඒක පාලනය කරගන්න පුළුවන් වෙවි කියලා. ඒ නොසලකිලිමත් උත්තරයක් නෙමෙයිද? මම හිතනවා එතුමා උත්සාහ කරන ඇති අර ඡන්ද එතුමාගේ ඒ කියන්නේ අපේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී ඡන්ද දායකයා ඒකට සක්‍රීය මැදිහත් වීමත් එක ප්‍රධාන කරුණක්. එනිසා සක්‍රියතාවයේ තියා ගැනීම සඳහා කරන ප්‍රකාශයක් වෙන්න පුළුවන්. එතුමා ඒක කියන්නේ. අනිත් පැත්තෙන් දැන් වසරකමාරට වැඩි කාලයක් පළාත් සභා නැහැ මේ රටේ. ඒ අතරේ දැන් පාර්ලිමේන්තු මැතිවරණය පැවැත්වින කාලයක් ඉක්මවා ගිහලා තියෙන නිසා මම කියන්නේ දැන් මේ තියෙන තත්ත්වය අනුව මේ ආකාරයෙන්ම පාලිත ස්වභාවයක් අපිට ඉස්සරහට ගෙන යන්න පුළුවන් නම් යම් නිර්ණායකයන්ට යටත්ව මැතිවරණ පැවැත්විය යුතුයි. හැබැයි මේක මෙතනින් එහා යන විනාශකාරී අන්තයකට ගියොත් මම හිතන්නේ ඡන්ද ගැන නෙමෙයි අපි කල්පනා කරන්න ඕන අපේ රටේ. අර ඔබ මතු කරපු කාරණාව ගැසට් පත්‍රය පිළිබඳව. දැන් එතන මතුවෙන මූලික කාරණාවක් වෙන්නේ එක්තරා නිශ්චිත කාල පරිච්ඡේදයක් ඉලක්ක කරගෙන ගැසට් පත්‍රයක් ඉදිරිපත් කරන්න පුළුවන්ද? ගැසට් එක නිකුත් කරන්න පුළුවන්ද? ඡන්දය සඳහා මේ මෙවැනි සෞඛ්‍ය ආරක්ෂිත මාර්ගෝපදේශන මාලාවක් වශයෙන් කියන කාරණාව නීති අංශ වලින් මතුවලා තිබෙනවා කියන කාරණාව. ඒ කියන්නේ මේක මැතිවරණය සඳහා තමයි මේ නිර්ණායක අවශ්‍ය වෙන්නේ. හැබැයි නිර්ණායක සකස් කළ යුතු වන්නේ පොදු සමාජයක. හැබැයි සමාජයේ ක්‍රියාකාරකම් අපි හිතමු රැස්වීමක සීමා කිරීම. රැස්වීමක් පවත්වන ආකාරය පිළිබඳ නිර්ණායකයන්. ඒතර ඒක පොදුවේ අපිට නිර්ණායකයන් ඉදිරිපත් කරන්න පුළුවන්. ඒක ඡන්දයටත් අදාළයි. ඒක ස්වේච්ඡා ව්‍යාපාරය ශ්‍රමදානයක් කරොත් ඒකටත් අදාළයි. දීවරයන් මාළු වල්ලන්න වැරළි එකතු වුණොත් ඒකටත් අදාළයි. ඒ නිසා අර ඒ කියන්නේ මැතිවරණයත් ඒක ඡන්ද ව්‍යාපාරයත් ආවරණය වෙන පරිදි මෙම චක්‍රලේඛ නිකුත් කිරීමේ හැකියාව තිබුණා. හොඳයි. බෝලේ පාස් කරන ගතිය පේන්නේ නැද්ද? ඒ කියන්නේ නීතිපති දෙපාර්තමේන්තුවෙන් නීතිපතිවරයාට එහෙම බලයක් නැහැ වගේ. මැතිවරණ කොමිසම සභාපතිවරයාත් ටිකක් මගාරින ගතියක් අර බෝලේ පාස් කරන ගතියක් නැද්ද? ඒ නීතියක් බවට පත් කිරීමේදී මැතිවරණ කොමිසමට බලයක් නැහැ ඇත්තටම. නීතිපතිවරයාට බලය තියෙනවද? නීතිපතිවරයාට නෙමෙයි බලය තිබෙන්නේ සෞඛ්‍ය අධ්‍යක්ෂ ජනරාල්වරයාට. ඒතර සෞඛ්‍ය අධ්‍යක්ෂ ජනරාල්වරයා විසින් ඉදිරිපත් කළ ලද කරුණු පිළිබඳව තමයි නීතිපතිවරයා වෙනස් අදහසක් ඉදිරිපත් කරමින් තිබෙන්නේ. මොකද සෞඛ්‍ය අධ්‍යක්ෂ ජනරාල්වරයා නීතිපති දෙපාර්තමේන්තුවේ විමසලා විමසුවාට පසු නෛතික බලය තියෙන නීතිපති දෙපාර්තමේන්තුවට. නෛතික බලය. දැන් වෛද්‍ය උපදෙස් මත ක්‍රියාත්මක වන බලය. මත එම චක්‍රලේඛන නිකුත් කිරීමට බලය තියෙනවාද නැද්ද කියලා තීරණය කිරීමේ බලය නීතිපති දෙපාර්තමේන්තුවට තියෙනවා. ඒතර මගාරින ගතිය පේන්නේ නැද්ද? එහෙම නෙමෙයිද? ද ප්‍රශ්නය. මගේ එහෙම සැකයකුත් තියෙන්න පුළුවන්.
මං හිතන්නේ නෑ මා පුද්ගලිකව හිතන්නේ නෑ නිලධාරීන්ගෙම හැසිරෙවි කියලා. නමුත් යම් දේශපාලන උවමනාවක් මෙතන තිබුණා මම ආදන්නේ. හොඳයි. ඒක මොකද දන්නවද? පෞගේ ජනාධිපතිවරයා සහ අග්‍රාමාත්‍යවරයා රැස්වි තබපු රැස්වීම බලපුවාම. ඒ කියන්නේ මම කියන්නේ කාටවත් අපහාසයක් නෙවෙයි කාටවත් පෞද්ගලික විවේචනයක් නෙවෙයි මෙහෙම. ඒ කියන්නේ මේ දේශපාලන ව්‍යාපාරවල මැතිවරණ ක්‍රියාදාමය වෙන්නේ පුද්ගලයන් දැනුවත් කිරීමට වඩා පොඩි සම්දර්ශනාත්මක පොඩි නාටකයක් තියෙනවා. ඒ නාටකෙ තමයි ගීතයක් එනවා වේගෙන් නගිනවා අත්පොළ සංගහනවා අර මේ මල් වෙඩිපත් වෙනවා නෙළුම් මල උස්සනවා මිනිස්සු කෑ ගහන එක පොඩි නිකන් නාට්‍යයක්. ඒ නාට්‍ය බින්ද වැටීම ඒගොල්ලන්ගේ ඡන්ද ව්‍යාපාරයට බලපෑමක් ඇති කරලා තිබෙනවා. ඒ නිසා තමයි පහුගිය දවස්වලත් ඒ නාට්‍ය එකාකාරකින් තමයි මම දැක්කා රැස්වීම් 7ක් විතර ජනාධිපතිවරයා සහභාගී වෙන ජනාධිපතිවරයා පෙන්නමින් යන තත්ත්වයක් මතුවී තිබුණේ. නාටකයක් ඕන. මේ නාටකයට බාධාවක් මැතිවරණ කොමිසම විසින් ඉදිරිපත් කර තිබෙන නිර්ණායක. ඒ නිසා මට සාධාරණ සැකයක් තිබෙනවා. ආණ්ඩුව මැදිහත් වී තමන්ගේ මැතිවරණ නාටකයේ දියත් කිරීම සඳහා මේකට යම් බාධාවක් ඇති කරා තිබෙන නිසා මොකද මට සැකේ තියෙන්නේ. එක්තරා අමාත්‍යවරයෙක් ප්‍රසිද්ධී මැතිවරණ කොමිසමට චෝදනා එල්ල කරා මේ විශාල රැස්වීම් නතර කිරීම පිළිබඳව. ඔබ අහපු ප්‍රශ්නේ. ඔව්. ඇත්තටම ඒ කියන්නේ ජනාධිපතිවරණයේදී ඔබ දන්නවා අපේ රටේ ජනාධිපතිවරණය ඇවිල්ලා ලංකා ඉතිහාසයේ තිබුණු ඉතාමත් තීව්‍ර බලගැටුමක් තිබුණා. කවුරු දිනයිද කියන බලගැටුම තිබුණා. මේ බලගැටුම තිබුණා 1999. චන්ද්‍රිකා මැතිණිය දිනයිද රනිල් වික්‍රමසිංහ දිනයිද කියලා. හැබැයි 99 බලගැටුමක් තිබුණට 99 දේශපාලන ගැටුමක් තිබුණේ නැහැ. දෙන්නාම යෝජනා කරේ පෞද්ගලිකකරණය, දෙන්නාම යෝජනා කරේ බලය බෙදීම. එනිසා එදා බලගැටුමක් තිබුණට දේශපාලන ගැටුමක් තිබුණේ නැහැ. හැබැයි මේ මැතිවරණයේදී බලගැටුම අභිබවා යන කඳවුරු දෙකේ දේශපාලන ගැටුමක් තිබුණා. එක කඳවුරක් ආවොත් රට විනාශ වේවි. මොකද්ද? රට අනතුරටපත් වේවි. ජාතිය අනතුරටපත් වේවි කියන මතයක් නිර්මාණය වුණා. අනිත් කඳවුර ආවොත් ප්‍රජාතන්ත්‍රවාදී අහිමි වේවි. ඒකාධිපතිත්වයක් නිර්මාණය වේවි කියන බල ගැටුමක් නිර්මාණය වුණා. නිසා ලංකාවේ මෑත කාලේ ජනාධිපතිවරණයක ආපු දේශපාලන ගැටුම, ඒ කියන්නේ මතවාදී ගැටුම ප්‍රබල තීව්‍රතාවයකට ආවා. ඒ තීව්‍රතාවයකට එනකොට සමාජෙ දෙපළ වුණා. හැබැයි 2015 ඉතින් මේ තත්ත්වෙමනේ. එහෙම නෙවෙයිද? ඔව් 2015 මේ තත්ත්වේ නමුත් අපි ජනාධිපතිවරණ ඉල්ලුවේ නැහැනේ. නමුත් දේශපාලන තත්ත්වයේ බෙදීම හරි. මම කියන්නේ මේ තුන්වෙනි අපේක්ෂකයට වෙන බලපෑම ගැන මම කියන්නේ. ඔව්. ඒතකොට එවැනි තත්ත්වයක් කියන්නේ කඳවුරු දෙක අතර තීව්‍ර දේශපාලන ගැටුමක් තියෙනකොට කඳවුරු දෙක අතර විශාල බල ගැටුමක් එනකොට තුන්වෙනි කඳවුරකට හදන අවාසියක් තියෙනවා. එවැනි තීව්‍ර බල ගැටුමක් තීව්‍ර දේශපාලන ගැටුමක් ඇතුලේ තමයි ජාතික ජන බලවේගයට 4,18,000 දක්වායි මා සතුටු වෙනවා ඒකට. හැබැයි මා විශ්වාස කරනවා මේ මැතිවරණේ බල ගැටුම අවසන්. ඒ දේශපාලන ගැටුමත් අවසන්. ඒ නිසා ඔය 103 කතාව ඔයගොල්ලෝ ඔය සමච්චලයට කියන කතාව මම හිතන්නේ අගෝස්තු මාසේ 5 වෙනිදා වෙනකන් කියන්න පුළුවන්. දැන් මම කියන්නේ ඔව් මගේ ප්‍රශ්නේ වෙන්නේ අනුර කුමාර දිසානායක සහෝදරයාගේ හෘද සාක්ෂියට තට්ටු කරලා ඇහුවොත් ඔබ පැහැදිලිව සතුටු වෙනවද? දැන් ඔබ කියනවා මේ 4,18,000 පිළිබඳව සතුටු වෙනවා කියලා. පැහැදිලිව ඔබට ඒ ප්‍රමාණය පිළිබඳව අවංකව සතුටු වීමක් තිබෙනවද? සතුටු වෙනවට වඩා ඒ 4,18,000 ලැබුණේ කොහොමද කියලා අපිට තේරුම් ගන්න පුළුවන්. තේරුම් ගැනීම සතුට තමයි. ඊළඟ තමයි ඒ ප්‍රමාණවත්ද කියලා මගෙන් ඇහුවොත් නෑ ප්‍රමාණවත් නෙමෙයි. ප්‍රමාණවත් නෙමෙයි. මම ඒක මං හිතන්නේ වැඩසටහන් ගණනාවකදී පැහැදිලි කරලා තියෙන ඒ ප්‍රමාණවත් නෑ. ඒ අපිට අභියෝගයක්. ඒ වෙනස් කර ගැනීම සඳහා අපිට අරගලයක් තිබෙනවා. අපිට ඉතාමත් හොඳ විශ්වාසයක් තිබෙනවා මේ මහමෙතුරණයක වෙනස් කරගන්න. මා ඇහුවොත් ඔබ කැමතිද කිසියම් ආකාරයක ස්වයං විවේචනයක යෙදෙන්න මේක අවස්ථාවක් කරගන්න කෙටි කාලයක් ගනිමින් 1982 රෝහණ විජේවීර සහෝදරයා ජනාධිපතිවරණ අපේක්ෂක වශයෙන් තරඟ කරනකොට ਉਹ ලබා ගන්නවා මගේ විශ්වාස විදිහට 4.5ක ඡන්ද ප්‍රමාණයක්. 1999 නන්දන ගුණතිලක තරඟ කරනකොට 4.3ක පමණ ප්‍රමාණයක්. ඔබ 4,18,000ක පමණ ඡන්ද ප්‍රමාණයක්. කියන්නේ දල වශයෙන් 3.1ක විතර ප්‍රතිශතයක්. දැන් මේ ක්‍රමික කඩාවැටීම ජනතා විමුක්ති පෙරමුණ අපි එහෙම කතා කරමුකෝ ක්‍රමිකව කතා කරමුකෝ මේ ප්‍රබල කඩාවැටීම පිළිබඳ වගකීම අනුර කුමාර දිසානායක පක්ෂයේ වර්තමාන නායකයා වශයෙන් ඔබ බාර ගන්න කැමති වෙන්නේ කොයි ආකාරයකද? මම එම වගකීමේ කොටස් කරුවා. ඒක මා අත්හරින්න බෑ. කියන්නේ අපේ පක්ෂයට ජයග්‍රහණ ගෙනෙනවා නම් ඒ ජයග්‍රහණේ මා කොටස් කරුවෙක්. ඒ වගේම පක්ෂයට යම් පසුබෑමක් ඇති වෙනවා නම් ඒ පසුබෑමෙත් මා කොටස් කරුවෙක්. ඒක මා පිළිගන්නවා. මා නැවත කියන්නේ නැහැ. 82 ගත්තොත් මේ සමුදිත අර බලගැටුම තිබුණේ. එන එක කඳවුරක් නියත වශයෙන්ම ජයග්‍රහණය කළ අවසන් ජයවර්ධන.
හරිද? එතකොට 82 ජනාධිපතිවරණදී බල ගැටුම නේ. 99 ජනාධිපතිවරණයේදී බල ගැටුම තියෙනවා දේශපාලන ගැටුම නේ. මොකද එකම කිව්වේ දෙන්නම. මේ මැතිවරණයේදී බල ගැටුමක් තිබෙනවා දේශපාලන ගැටුමක් තියෙනවා. ඉතින් සමාජයේ පහළම දක්වා දෙපළු කරා. එනේ ගමේ ගෙදර බෙදුණා. මම දන්නවා. ඔබ කියන්නේ පහුගිය මැතිවරණය. ඔව් පහුගිය මේ ජනාධිපතිවරණ. ඒ කියන්නේ බිම දක්වාම දෙපළු. දෙපළු වෙලා දෙපැත්තට මෙහිම ද්‍රවීකරණය වුණාට පස්සේ තුන්වෙනි කඳවුරකට එහෙම ලොකු බලාපොරොත්තුවක් ඔබ සඳහන් ඔබට මතක ඇති ඊට වඩා හිටපු ජෙනරාල්වරුන්ට මොකද උනේ කියලා මැතිවරණයේදී. ඊට ආස්වාදජනක මැතිවරණ ව්‍යාපාරයකට ආපු ජෙනරාල්වරු පවා ඉතාමත් පහළ අඩියකට තල්ලු කරන්නේ අර දෙපළු වීම. ඒක අපිට බලපෑමක් කරලා තිබෙනවා. ඔව් මෙතන දැන් 2010 ඔබ ජෙනරාල් ෆොන්සේකා ගැන කියන්නේ. නෑ මම කියන්නේ මේ 2015 ජනවාරි මාසේ මැතිවරණයේදී අපේ හිටපු හමුදාපතිවරයා තරඟ වැදීම ගැන මම කිව්වා. නෑ මම කියන්නේ ආපස්සට 2019 අපි ආපස්සට හැරලා බැලුවොත් පැහැදිලිව හරි ඔය ජනාධිපතිවරණෙත් පැත්තකින් තියන්නකෝ. දැන් මේ කාරණා විසඳගෙන තමයි සාකච්ඡාවේ ප්‍රවේශය ගන්න වෙන්නේ. දැන් ජනතා විමුක්ති පෙරමුණ 2000 අවුරුද්දේ ආසන 10ක් ලබා ගන්නවා පාර්ලිමේන්තු මැතිවරණේ. 2001 ආසන 16ක් ලබා ගන්නවා. 2004 ආසන 39 නෙමෙයි ඇත්තටම 43ක්. 41ක් ඔබ මේ ජාතික ලැයිස්තු මන්ත්‍රීතුරු දෙකක් ඕගොල්ලෝ පරිත්‍යාග කරනවා ඔබ මේ පක්ෂය. ඒ විතරක් නෙමෙයි හැම දිස්ත්‍රික්කයකින්ම මං හිතන්නේ වැඩිම ඡන්ද ලබා ගන්න ජනතා විමුක්ති පෙරමුණ. එතකොට 39ක් පාර්ලිමේන්තු නියෝජනය කරනවා. ඒ 2004. දැන් මේ 2015 මහා මැතිවරණයට එනකොට ආසන 4යි. 6 වෙනි ජාතික ලැයිස්තු දෙකත් සමග 10 වෙනි ජාතික ලැයිස්තුවත් එක්ක 10 වෙනි ජාතික ලැයිස්තු සංසන්දනය ඉන්න ඕනේ ඒකම. ඒ හරි. එතකොට මේ 6. එතකොට මේ මෙතනත් ක්‍රමික බරපතල ඡන්ද නායෑමක් තිබෙනවා. විශේෂයෙන්ම සමුදිත අපේ දේශපාලන 94 අපේ දේශපාලන ගමන් මඟ ආපුවාම අපි හිතනවා අපි 2010 ඇතන 2009 දක්වා අපේ නැග්මක් තිබුණා. අපි පිළිගන්නවා. හැබැයි 2009 දී මා හිතනවා යුද්ධයේ අවසන් වීම. ඒක එක්තරා දේශපාලන පරිච්ඡේදයක නිමාව. ඒ පරිච්ඡේදය අපි එක්තරා ප්‍රධාන භූමිකාවකට පණ පෙවුවා. එහි ජනතාවගේ කැමැත්තක් ජනතාවගේ ආකර්ෂණයක් අපිට දිනා ගන්න හේතු වුණා. හැබැයි 2009න් පස්සේ අපේ දේශපාලන සිතියම දේශපාලන පෙත වෙනත් ආකාරයකින් ලියවෙන්න පටන් ගත්තා. එහිදී අපිට අසිරුතාවයක් නිර්මාණය කරලා තිබෙනවා. මම පිළිගන්නවා අසිරුතාවයක් නිර්මාණය කරලා තිබෙනවා. ඒ නිසා අපිට 2010 මැතිවරණදී මන්ත්‍රීතුරු 3යි හිමි වුණේ. මන්ත්‍රීතුරු 3යි. 2015 මැතිවරණදී මන්ත්‍රීතුරු 6ක් අපිට හිමි වී තිබෙනවා. ඒ වගේම පහුගිය පළාත් පාලන මැතිවරණ ගත්තොත් ඒ කියන්නේ 2018 පළාත් පාලන මැතිවරණ ගත්තොත් මම හිතන්නේ අපි ඡන්ද වලින් ගත්තොත් අපි 7,50,000කට ආසන්න ඡන්ද ප්‍රමාණයක් අපි ලබා ගත්තා. ඒ ජනාධිපතිවරණදී යම් පසුබෑමක් ලක් වී තිබෙනවා. මේකෙදි තින්දී එතකොට අපි දේශපාලන ගමන් මගේ මොකක්ද උච්චාවචනනේ ඉහළට යාම මගේම පහළට යාම සිදු වී. ඒකට එළවෙන ප්‍රධානතම චෝදනාව තමයි අනුර කුමාර දිසානායක සීනු අලියාගේ නැට් එකට ගැහුවා කියන කාරණාව. ඔව් චමුදිත ඉතිහාස මතක නම් 1981 දැන් නැට් එකට ගොල්ලෝ නෙවෙයි දැන් කියන්නේ රතු අලියා කියලා. හැබැයි 1982 දී කිව්වේ අර රෝණ සහෝදරයට කිව්වේ එක්සත් ජාතික පක්ෂ වලිගය කියලා. හරි 82 දී 78 ඉඳන් ඒ වලිගය කතා කරා. මම කියන්නේ එක්සත් ජාතික පක්ෂයත් එක්ක මට ඔහු මම කැටිතරම් කියලා කියනවා. මට ඔහු මගේ පක්ෂයේ කිසිවෙකුට පෞද්ගලික යමක් උපයා ගැනීම වෙනුවෙන් කිසිදු කතා බහක් ගනුදෙනුවක් සිදු වීමේ. අවංක කියන්නේ. හරිද? ඕන කෙනෙකුට කරන්න පුළුවන් එහෙම එකක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි. අපි පවතින ඕනෑම ආණ්ඩුවක් එක්ක අපි සාකච්ඡා කරලා තියෙනවා. චන්ද්‍රිකාගේ ආණ්ඩුවත් එක්ක සාකච්ඡා කරලා තියෙනවා. මහින්දගේ ආණ්ඩුවත් එක්ක අපි සාකච්ඡා කරලා තියෙනවා. රනිල්ගේ ආණ්ඩුවත් එක්ක අපි සාකච්ඡා කරලා තියෙනවා. ඒ සාකච්ඡා කරලා තියෙන අපේ රටට යම් වැදගත් ප්‍රතිසංස්කරණ ගෙනීමේ අරමුණ. හරිද? කිසිදු පෞද්ගලික අරමුණකින් අපි සාකච්ඡා අපිට මේ ඔය කාරණාවන් පිළිබඳව ඉදිරියේදී ඔය කියන කාරණාවන් පිළිබඳව ප්‍රශ්න තියෙනවා අපි පස්සේ කතා කරමු. කිසිදු පෞද්ගලික අරමුණක් අපි සාකච්ඡා කරලා නැහැ. හැබැයි අපිට මේ ලේබල් එක අලවන අය මුළුමනින්ම ගනුදෙනු කරලා තියෙන තමගේ පෞද්ගලික අරමුණ වලින්. ඔබ දන්නවා නම් පාර්ලිමේන්තුවේ ඔය වට රවුම් මේසයක් තියෙනවා. ඔය රවුම් මේස රනිල් වික්‍රමසිංහ, මහින්ද රාජපක්ෂ මහත්මයා, දිනේෂ් ගුණවර්ධන ඇතුළු 8 දිනක් මලික් සමරවික්‍රම ඇතුළු 8 දිනක් විතර මේ මේස වටේ වාඩි වෙලා ඉන්නවා. සාකච්ඡාව. මොකක්ද මේ සාකච්ඡාව? දන්නවද? ලලිත් විරතුන්ගේ හිරේ දාපු දවසේ නිදහස් කරගන්නේ සාකච්ඡාව. ඒගොල්ලෝ එහෙම සාකච්ඡා කරලා තියෙනවා. එක්තරා අමාත්‍යවරයෙක් එයාපෝට් එකේ යනකොට හරිද හොර પાස්පෝර්ට් එකක් තිබිලා අහුණාට පස්සේ සාමාන්‍යයෙන් අපේ රටේ ඕනෑම කෙනෙක් නීති විරෝධී પાස්පෝර්ට් එකක් සමග අත්අඩංගුවට ගත්තොත් එයා රිමාන්ඩ් බන්ධනාගාරේ මීගමු ඉන්න. අදත් මීගමු ඉන්න මිනිස්සු ගොඩක්. හැබැයි මෙයා පැයෙන් එළියට එනවා.
හැබැයි ඔය කියන දේවල් රනිල් වික්‍රමසිංහ හරියට නීතිපති පාර්ලිමේන්තුවට කතා කරලා කිව්වා අපදිනවට විරුද්ධ වෙන්න එපා කියලා රනිල් වික්‍රමසිංහට ඒගොල්ලෝ කතා කරා. මම දන්නවා. නැත්නම් නැහැ කියන්නේ. ඔය කියන දේවල් සිද්ධ වෙද්දිත් ඔබතුමන්ලා පාර්ලිමේන්තුව නියෝජනය කරන ඔබතුමන් විපක්ෂයේ ප්‍රධාන භූමිකාවකුත් නියැලෙනවා. ඔව් මේව මම ඉල්ලුර කරන පාර්ලිමේන්තුවේ. මේ ඔක්කොම පාර්ලිමේන්තුවේ. ඒ දේවල් ඒ විදිහට සිදු වෙද්දී සාමාන්‍යයෙන් රටේ පොදු පිළිගත් සම්මතයක් තියෙනවා අනිත් දේශපාලන පක්ෂත් එක්ක බලනකොට ජනතා විමුක්ති ප්‍රෝණ ප්‍රගතිශීලී ව්‍යාපාරය ඇතුළේ යම් සාමාන්‍ය දෙයක් කිව්වොත් ඒ කියන මතය සාධාරණීකරණය කරන්න ඉන්නවා කියලා. ඔබ ඇයි අරලියගහ මන්දිරයේ දූෂණ විරෝධී පෙරමුණත් සමග මේ විජේදාස රාජපක්ෂ මහත්මයා විශේෂයෙන් මේ සාකච්ඡාවේ වාඩි වෙලා සහ විවිධ සාකච්ඡාවල මතු කරා. ඔබට ජනතා විමුක්ති ප්‍රමුණේ නායකයා වශයෙන් තියෙන අයිතිය මොකද්ද අරලියගහ මන්දිරයේ දූෂණ විරෝධී ඒ පෙරමුණක් ඇතුලේ වාඩි වෙන්න අත්අඩංගුවට ගන්න ඕන කවුද ගෝඨාභය රාජපක්ෂ අත්අඩංගුවට ගන්නවද සතියකට එක රාජපක්ෂ කෙනෙක් අත්අඩංගුවට ගන්නවද කියන සාකච්ඡාවෙ ඉන්නේ මොකද්ද ඔබගේ අදහසනේ සාකච්ඡාවගෙන ඒ ඔබගේ අදහසේ සාකච්ඡාවගෙන ඒ මගේ අදහස කියන්නේ මේ සාකච්ඡාවල මතුවලා තියෙන සාකච්ඡාව මගේ අදහස කියන්නේ එක අපි අග්‍රාමාත්‍යවරයාගේ සාමාන්‍යක නිල නිවස උනාට රාජකාරී නිවසත් ඔක බවට පත් වෙනවා. එතකොට අගමැති කාර්යාලයට අපි ගියපු අගමැති ඒ කියන්නේ අරලියගහ මන්දිරයට ගියපු පළමු අවස්ථාව නෙවෙයි. අපි මහින්ද රාජපක්ෂ මහත්මයාත් එක්ක සාකච්ඡා කරන්න ගොස් තිබෙනවා. චන්ද්‍රිකත් එක්ක සාකච්ඡා කරන්න ගොස් තිබෙනවා උතින්ට. රනිල් එක්ක සාකච්ඡා කරන්න ගොස් තිබෙනවා උතින්ට. හරිද? දැන් මේ ළඟදී කොවිඩ් පිළිබඳව සාකච්ඡාවක් හඳපු වෙලාවේ ඒත් අපේ විජේ සහෝදරයා එතන සහභාගී වුණා. හරිද? ඉතින් එතන සහභාගී වී තිබෙනවා අපි ප්‍රසිද්ධි. මේ සාකච්ඡාව ඉතාමත් මා හරියට සංක්ෂිප්තව කිව්වොත් අපි වංචා දූෂණ පිළිබඳ විශාල පැමිණිලි ගණනාවක් ඉදිරිපත් කරා. හරිද? FCID එකට ඉදිරිපත් කරා, අල්ලස් කමිෂන් එකට ඉදිරිපත් කරා, CID එකට ඉදිරිපත් කරා. මා හිතනවා දේශපාලන ව්‍යාපාරයක් විතර අපිට යුක්ති සහගත අයිතියක් තියෙනවා. සහ අපි මේ රටේ ජනයාට සහතිකයක් ලබා දී තිබෙනවා. මේ වංචාව දූෂණයට එරි අරගලී ප්‍රමුඛතයන් සහ ඒ සඳහා අපි කරේ විශ්වාසය තබන්න කියලා. අපි පැමිණිලි ගණනාවක් ඉදිරිපත් කරා. මේ පැමිණිලි වලට මොකද්ද සිද්ධ වෙන්නේ කියලා මා පාර්ලිමේන්තුවෙත් විමසලා තියෙනවා, ඉන් පිටතත් විමසලා තිබෙනවා. එක්තරා අවස්ථාවකදී අගමැතිවරයා කිව්වා ඒ පැමිණිලි වලට සිද්ධ වුණේ කුමක්ද කියලා පැහැදිලි කරන්න සාකච්ඡාවක් ඇඳවන්න කිව්වා. මා ඒ සාකච්ඡාවට එක දිනයක් සහභාගී වුණා. ඔච්චරයි. ඒ චෝදනාව තුල විජේදාස රාජපක්ෂ හිටියද? විජේදාස හිටියා. ඒ අධිකරණෙම තිබුණේ. හොඳයි. එක වතාවයි. මම ගියේ කතාව. ඒ ඔබතුමා දන්නා පරිදි මේ සාකච්ඡාව අවස්ථා ගන්නව සිදු වෙලා තිබුණා. හොඳයි අපි එතෙන් සිට සාකච්ඡා කරමු. ඊට පස්සේ ඔය අර අත්අඩංගුවට ගන්න මෙයා අත්අඩංගුවට ගන්න මම හිටපු සාකච්ඡාවක සිදු වෙලත් නැහැ. මම එවැනි ප්‍රකාශයක් කරලත් හොඳයි. හැබැයි මම මෙහෙම කියනවා. ඇවන්ගාඩ් ගනුදෙනුව පිළිබඳව ජනාධිපති විමර්ශන කොමිෂන් සභාවේ මෛත්‍රීපාල සිරිසේන මහත්මයා කොමිෂන් සභාවේ පරීක්ෂණ 3ක් කරුණා. එකක් ඇවන්ගාඩ් නෞකාව පිළිබඳව. ඒ කියන්නේ නෞකා දෙකක් මම මේක පැහැදිලි කරන්නම්. නෞකා දෙකක්. එකක් තමයි ගාල්ලේදී අහුවුණු මහනුවර නෞකාව. දෙවෙනි නෞකාව තමයි අපේ මුහුදු සීමාවේ වුණු ඇවන්ගාඩ් නෞකාව. ඒක පිළිබඳව ජනාධිපති විමර්ශන කොමිසමෙන් පරීක්ෂණයක් ගියා. ඊළඟ මේ මුහුදු ආරක්ෂක සේවයේ ඇවන්ගාඩ් එකට පැවරීම පිළිබඳ පරීක්ෂණයක් ගියා. ඊළඟ පැවරීමේදී නාවික හමුදාවට දෙනවායයි කියන ලද කොටස් ප්‍රමාණය අඩු කිරීම පිළිබඳ පරීක්ෂණයක් ගියා. ඒ පරීක්ෂණයේදී ගෝඨාභයත් වරදකරු බව නම් කොට තිබෙනවා. ඇවන්ගාඩ් අධිපතිවරයා නම් කර තිබෙනවා. රත්නලංකාවේ හිටපු ජෙනරාල් පාලිත පනාඳු නම් කොට තිබෙනවා. ආරක්ෂක අමාත්‍යංශ අතිරේක ලේකම් දමයන්ති ජයරත්න දමයන්ති හෝ ධම්මිකා ජයරත්න නම් දමයන්ති. හරිද? එතකොට තව ගොඩක් අය මම 13ක් දෙකෝ තින්නේ. මම මේ කියන්න හදන්නේ හැබැයි මම එවැනි චෝදනාවක් මේ වාර්තාව පස්සේ ආවේ. එවැනි වාර්තාවක් ආවට පස්සේ නම් මම කියලා නෑ. හැබැයි මම කියන්න පැකිලෙන්නේ නෑ. මේ චූදිතයන්ට නඩු පවරන්න කියලා. මම සමහර අය දේවත්වයෙන් බේරන්න. එහෙම මම ලෑස්ති නන්නේ. ඒ සාකච්ඡාව උනේ අරලියගහ මන්දිරේ. මට මේ මගෙන් තියෙන වාර්තාව. මට තප්පර කීපයක් දෙන්න අපි වෙලාව බලාගෙන ඉමු. නව ලයිෆ් බොයි කහ ලයිෆ් බොයි කොහොඹ හොඳයි. ඔව් මේ කතරමින් දෙමු. ඔව් ඒ නිසා මා කියන්නේ මෙහිමයි. ඒ කියන්නේ සමහර අයට මේ ඒ කියන්නේ මා පෞද්ගලිකව අර අත්අඩංගුවට ගන්න හෝ මේ අත්අඩංගුවට ගන්න මා ප්‍රකාශ කරලා නැහැ. ඒ වගේම මා ඉන්න සාකච්ඡාවක දෙයක් සිදුවී නැහැ. හරිද? හැබැයි රටේ වංචා දූෂණ වලට හවුල් වූවන් පිළිබඳ නම් ගම් සහිත මම කියලා තියෙනවා. සමහර අපරාධකරුවන් බේරා ගැනීම සඳහා රනිල් වික්‍රමසිංහ සාගල රත්නායක අමාත්‍යවරත් මැදිහත් වෙච්ච ආකාරව පැහැදිලි කරලා තියෙනවා. හරිද?
දැන් වර්තමාන ඔබ කැමතිද කියන්නේ මොනවද ඒ කියන්නේ? ඔව්. ඔබ හොඳයි යහපු එක. එකක් ඔබට මතකද ප්‍රසිද්ධ දුරකථන ඇමතුමක් තිබුණා පොලිස්පතිවරයාට කතා කරන නිලමේ කියලා. ඒ පොලිස්පතිවරයාට කතා කරේ සාගර රත්නායක. කතා කරේ මොකටද? බස්නායක දේවාලයේ හිටපු නිලමේ බස්සෝවේ. දෙවුන්දර දේවාලයේ හිටපු බස්නායක නිලමේ. එයා කණිත නිස්ගස්ථාන සභාපතිවරයාට කටයුතු කරා. ඩිල්සාන් මට නම. ඩිසාන්. අන්න එයාගේ ෆයිල් එක අහන් ගන්න කියලා තමයි කතා කරේ. නෑ කියන්නේ. ඒ වගේම ඔබට තේන ඔබ දැඩි විශ්වාස මොකද ඔබ කරන ඔබ කියන ප්‍රකාශයේ වකීම බාරගත යුතු ඒ මම නිසා බාර ගන්නවා. මම මේක පාර්ලිමේන්තුවේ සාගල ඉස්සරහා කියලා තියෙනවා. මට මේ අලුත් දෙයක් නෙමෙයි මම කියන්නේ. හරිද? සාගල ඉස්සරහා මම පාර්ලිමේන්තුවේ කිව්වා. හරිද? නැත්නම් නෑ කියන්නේ කියලා. ඒ වගේම සිරන්ති රාජපක්ෂ FCID එකෙන් ප්‍රශ්න කරන්න යනකොට හරිද? FCID එක ගෙදර එවන්නම් කියලා රනිල් වික්‍රමසිංහ කතා කරා. හරිද? ඒ වගේම මෙයාගේ මම නම කියන්නේ දැනට එතුමා අධිකරණයට මුහුණ දුන්නේ සැඟවී සිටියා. ඒ සැඟවී සිටපු කෙනා අධිකරණයට ආවේ දිනියායේ ඉඳන්. ආපු එක හරි දිනියායේ ඉඳන්. ඇයි ඒ නම විතරක් හංගන්නේ? එක ඒ නම විතරක් හංගන්නේ එතන තියෙන තව දැනට අධිකරණ විභාග වෙන කරුණක් තියෙනවා. ඒ කරුණේදී මා කැමති එතන ගිහලා සාක්ෂි දෙන්න. ඒ සඳහා පමණක්. ඒක මායික. දැන් දේශපාලන පරිගැනීම් පිළිබඳ කොමිසමෙන් ඔබට කැඳවීමක් ලැබිලා තිබුණා. ඔබට පොණක් නෙමෙයි තවත් කීප දෙනෙකුට. දැන් අද ඔබ අභියාචන අධිකරණයට ගියා රිට් ආඥාවක් ඉල්ලමින්. ඇයි යන්න බය? ඇයි මේ දේශපාලන පරිගැනීම් පිළිබඳ කොමිසමට මේ පැමිණිල්ල කරලා තිබෙන්නේ අවන්ගාඩ් සමාගම නිශංක සේනාධිපති. ඇයි ඔබ ගිහිල්ලා මේ මෙතන ප්‍රකාශයක් කරන්න කැකිලෙන්නේ? ඇයි? කොමිසම පිහිටවලා තියෙන්නේ මොකටද? මොකටද පිහිටවලා? 2015 ජනවාරි මාසයේ 8 සිට 2019 නොවැම්බර් මාසයේ 16 දක්වා රාජ්‍ය නිලධාරීන්ට සිදු වූ දේශපාලන පරිගැනීම් පිළිබඳ සොයා බැලීමේ කොමිසම් සභාව. අවන්ගාඩ් රාජ්‍ය නිලධාරීද? එයාට මෙතන පැමිණිල්ලක් කරන්න තායිතියක් නෑ. හරිද? ඊළඟ මේ පැමිණිල්ල කරලා විභාගයට වෙන කරුණු මේ වෙලාව අධිකරණයේදී විනිශ්චයට භාජනය කරමින් තිබෙනවා. අධිකරණ විභාගන නඩුවක් හයි කෝට් එකේ. සුප්‍රීම කෝට් එකට ගිහිල්ලා ඒ කියන්නේ මේ මොකද්ද? ශ්‍රේෂ්ඨාධිකරණයට ගිහිල්ලා ඒ නඩුව පිළිබඳව එයා වාරණයක් ඉල්ලුවා. ශ්‍රේෂ්ඨාධිකරණ වාරණය ප්‍රතික්ෂේප කරා. එතකොට ඉහළ මහා අධිකරණේ නඩුවක් විභාග වෙනවා. මේ සිදුවීම් පිළිබඳව. ඒ නඩුවට පෙනී හිටින්නේ කවුද? ඒ නඩුවේ රජයේ නීතිඥයා ජ්‍යෙෂ්ඨ රජයේ නීතිඥ ජනක බණ්ඩාර. එතකොට අවන්ගාඩ් විත්ති කූඩුවට නංවා ප්‍රශ්න කරන්නේ කවුද? රාජනීතිඥවරයා ජනක බණ්ඩාර. මේ කොමිසමට මොකද කරලා තියෙන්නේ? කොමිසමේ අවන්ගාඩ් පැමිණිලිකරු වෙලා ජනක බණ්ඩාර විත්තිකරු කරනවා. හරිද? දැන් ජනක බණ්ඩාර කූඩුවට නංගලා අවන්ගාඩ් ප්‍රශ්න කරනවා. මේ කොමිසමේ අධිකරණේ මේ නඩුව තියෙන්නේ අවන්ගාඩ් කූඩුවට නංගලා ජනක බණ්ඩාර ප්‍රශ්න කරනවා. සාධාරණ මේක යුක්ති පිළිබඳ ප්‍රශ්නයක් නෙවෙයි තියෙන්නේ. හැබැයි අවන්ගාඩ් පැත්තෙන් නෑ පොඩ්ඩක්. ඔව් මම කොමිසම ගැන කියන්නේ. හරිද? එතකොට මේ කොමිසමේ මේ සිදුවීම අපේ රටේ සිදු නොවිතු සිදුවීම. මේක මේ විදිහට සිද්ධ වෙනවා නම් හෙට කිසිදු අපේ නීතිපති දෙපාර්තමේන්තුවේ කිසිදු නිලධාරියෙක් හරිද? නඩුවකට පෙනී හිටින්නේ නැති වෙයි. ඒ නිසා තමයි නීතිපතිවරයාට ස්තුතිවන්ත වෙන්නේ. ඔහු කොමිසමට දැනුම් දුන්නා. තමන් කොමිසම කරුණු දෙකක් දැනුම් දුන්නා. මේ අවන්ගාඩ් පිළිබඳ ප්‍රශ්නේ මේ කොමිසමට ගන්න බෑ කියන නියෝගයක් මේ යෝජනාවක්. ඒ වගේම තමන්ගේ නීතිඥයින් කොමිසමට එවන්නෙත් නැහැ කියලා කිව්වා. හැබැයි ඒක නීතිපති දෙපාර්තමේන්තුව හයිය තිබුණ නිසා. හැබැයි මහනුවර නැව අත්අඩංගුවට ගත්තු ගාල්ලේ ඒ OIC විත්තු කුඩු නම් ගන්නවා. හරිද? මේ නාවික හමුදාවේ කාර්යභාරය කරපු නාවික හමුදාපතිතුමා එතුමා විත්තු කුඩු නම් ගන්නවා. හරිද? මේ පරීක්ෂණ කරපු අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් ඒගොල්ලෝ විත්ති කුඩු නම් ගන්නවා. තේරුණාද? අන්නේ අනීතික ක්‍රියාවලිය වැළැක්වීම වෙනුවෙන් තමයි අභියාචන අධිකරණය. හොඳයි. අපි ඔතන සිට සාකච්ඡා කරමු. අප විරාමයකට යා යුතුව තිබෙනවා. අද සලකුණේ සාකච්ඡාවට ලක් කරමින් සිටින්නේ ජාතික ජනබලවේගයේ නායක අනුර කුමාර දිසානායක හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීතුමාත් සමග අපි ඔය නතර කරපු තැන සිට සාකච්ඡාවට ප්‍රවේශයක් ගමු. විරාමයක් අරගෙන එමු.
අපේ ජාතික ජනබලවේගයේ නායක අනුර කුමාර දිසානායක හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීතුමාත් සමග සාකච්ඡා කරමින් සිටින්නේ. අපි සාකච්ඡා කරමින් සිටියේ විරාමයට පෙර ආතුව දේශපාලන පරිගැනීම පිළිබඳ මේ කොමිසමෙන් තිබෙන කැඳවීම පිළිබඳව සහ ඇවන්ගාඩ් සිද්ධිය පිළිබඳව. දැන් ඔහු පැහැදිලිව යම් යම් ප්‍රවෘත්ති සාකච්ඡාවන් වල කියලා මේ ප්‍රකාශ කර තිබෙන කාරණාවක් තමයි ඔබේ පක්ෂය වක්‍රාකාරයෙන් ඔහුගෙන් කප්පම් ගැනීමට කටයුතු කරාය කියන කාරණාව. ඒ නිසා ඔහු මා නිවැරදි නම් ඉලක්කම වැරදෙන්න පුළුවන්. මිලියන 50ක් වියදම් කරනවා ඒ ජනතා විමුක්ති පෙරමුණ වෙනුවෙන් මෙවර මැතිවරණයට ඒ ඔබ ජයග්‍රහණය කරන්න නෙමෙයි ඔබ පරාජයටපත් කරන්න කියලා. එකක් තමයි ඔහුගෙන් කප්පම් ඉල්ලීම සඳහා අපි ප්‍රයත්නයක් දරුවා නම් දැන් ඔහුගේම සමීපතම මිතුරා ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා සහ ඒගොල්ලන්ට අනුරූපී වන පරිදි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ කට්ටිය වෙනස් කරගත්තා. අල්ලස් සෝදුසු සභාවේ කට්ටිය වෙනස් කරගත්තා. දැන් ගිහලා පැමිණිලා දාන්න. තැන තැන කටමැත දොඩු ඉන්නේ තු. මම එක සිදුවීමක් කියනකොට. ඇවන්ගාඩ් මාව කෙනෙක් හම්බෙන්න ඉවු. තුසිත හල්ලුරු. මට තියන්න. ඒවල මට ෆයිල් එකක් ගෙනල්ලා කිව්වා මෙන්න මේ ෆයිල් එකේ තියෙන තොරතුරුත් බලන්න ඒ පැත්තට සාධාරණයක් වෙන්න කියලා. මේ මොන කාලෙද මේ? මම ඇවන්ගාඩ් පිළිබඳ ප්‍රශ්න පාර්ලිමේන්තුවේ අහනකොට. හරිද? ඊට පස්සේ මම තුසිට කිව්ව මොකක්ද දන්නවද? ඔහේ ගිහිල්ලා කියන ඔය හාදයට එයාට කියන්න තියෙන දේවල් ඔක්කොම CID එකට කියන මට කතා කරන්න දෙයක් නැහැ කියන්නේ. එහෙම අපි ගනුදෙනු කරලා තියෙන තමයි හොඳයි. හරිද? ඒ නිසා එයාගේ කප්පම් කතා නිකන් කටමැත දොඩවන්නේ නැතුව එයාට සාක්ෂි තියෙනවා එල්දරව් කරන්න කියන්නේ. දැන් රෙකෝඩ් දානවා, මොකද ලිපි දානවා, චෙක් පත් දානවා කියලා කියනවා. දාන්න කියනවා. දැන් ඇවන්ගාඩ් ගනුදෙනුව නීති විරෝධී නම් 2012 සිට 2015 දක්වා මේ කටයුතු සිදු වෙනවා රක්නා ලංකා සමාගම හරහා මහින්ද රාජපක්ෂ යුගයේ. එමනම් ඇයි මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිවරයාගේ යුගයේ 2015 ඔක්තෝබර් 20 නැවත කිවිසුමක් අත්සන් කරන්නේ රක්නා ලංකා සමාගම හරහා? ඒක ඒගොල්ලන්ගෙන් අහන්න ඕන. ඒක ඒගොල්ලන් අහන්න. හැබැයි මම ඒ වගේම දන්නවා. මෛත්‍රීපාල සිරිසේන මහත්මයා ජයග්‍රහණය කළ දින දෙකකට පස්සේ වජිර අබේවර්ධන ගිහිල්ලා ඇවන්ගාඩ් සේනාධිපති මෛත්‍රියට මුණ ගැස්සනවා. ඔබ හිටියද දන්නේ ඔබ මාධ්‍ය ලේකමකට ඔබ හිටියද දන්නේ ඡාය රූපයක් ගන්න එදා හිටියේ නෑ. එදා හිටියේ. ඉතින් මම මෙහෙම දන්නේ. ඉතින් මෙහෙම තමයි ගනුදෙනු වෙලා තියෙන්නේ. ඒ ඔබතුමා සඳහන් කරන විදිහට ඇවන්ගාඩ් පොඩ්ඩක් ඉන්න. මම මේක අවසන් කරේ. ඒ කියන්නේ ජනාධිපති ඡන්දේ අවසන් වෙලා. හරිද? ඉතාමත් කෙටි දවසක් ඇතුළත වජිර අබේවර්ධන ගිහිල්ලා මෛත්‍රීපාල සිරිසේන මහත්මයා මුණ ගස්සනවා නිස්සංක සේනාධිපති. හරිද? ඉතින් මේ ඔයාලා මේ රටේ ජනතාව තේරුම් ගන්න ඕන මේ අතිශය විනාශකාරී ජාවාරම් කරුවන්ගේ මුදල් වලට ජනාධිපතිවරු නැටවෙනවා. දැනුත් එහෙමයි මම කියන්නේ. දැන් එහෙම නැටවෙන්නේ නැත්තම් ජනාධිපතිවරයා තමන්ගේ නීතිපති දෙපාර්තමේන්තුව චූදිතයක් හැටියට විත්ති කූඩුවට නංගනොත් ඇවන්ගාඩ් වෙනුවෙන් තමන්ගේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරී චූදිතයෙන් ලෙස විත්ති කූඩුවට නංගනොත් ඇවන්ගාඩ් වෙනුවෙන් මේ ජනාධිපතිවරයා තමන්ගේ පොලිස් නිලධාරී නේද විත්ති කූඩුවට නංගනොද නේද ඇවන්ගාඩ් වෙනුවෙන් මේ ඔක්කොම ඒගොල්ලන්ගේ සල්ලි වලට නැට වෙන අය. ඒ කියන්නේ මේ යහපාලන රජයත් උණු පරිස්සම් කරලා තියෙන මේ කාලේ. ඒතර කොහොමද පාර්ලිමේන්තුවේ ප්‍රකාශ කරලා තියෙනවා. වජිර අබේවර්ධන ඉන්නේ ඇවන්ගාඩ් අරන් දීපු ගෙදර කියලා. හොයලා බලන්න පාර්ලිමේන්තුව. ඒතර කොහොමද ඒ ජනතා මන්ත්‍රීතුමා විශ්වාසයක් තියන්නේ කොහොමද? යහපාලන රජය තුලවත් ඔවුන්ට වැරදි කරන දඬුවම් ලැබෙයි කියලා විශ්වාසයක් තියන්නේ කොහොමද? තියන්න එපා. අපේ රටේ ඔයගොල්ලෝ කවදාවත් බලාපොරොත්තු වෙන්න එපා වංචනිකේ තව වංචනිකයට දඬුවම් දෙයි කියලා. හරිද? වංචනිකයා හැමදාම අනිත් වංචනිකයා ආරක්ෂා කරනවා. පහුගිය කාලේ විශාල වංචනිකයන් ප්‍රමාණයක් එළියේ හිටියේ රනිල් වික්‍රමසිංහගේ අපමත. දැන් රනිල් වික්‍රමසිංහ ඇතුළු වංචනිකයන් ප්‍රමාණයක් එළියේ ඉන්නේ රාජපක්ෂලාගේ අපමත. හැබැයි ඔවුන් පැහැදිලිව ඉදිරිපත් කරන කාරණාව 2009 සිට 2012 දක්වා ඒ කියන්නේ නාවික හමුදාව මේ පාවෙන අවිගබඩා සිදු කරපු කාලය ඇතුළතම ලැබුව සමස්ත ආදායම බිලියන 1.4යි. නමුත් 2012න් පසුව 2015 දක්වා අවුරුදු 3ට විතරක් බිලියන 18ක ආදායමක් රාජ්‍ය ආදායමක් ලබා ගත්ත කියන කාරණා. රාජ්‍ය ආදායමක් නෙවෙයි එයාගේ ආදායම. හරිද? රජයට දිගවන්න ඕන කොටසවත් ගෙවුවේ නේ. හරි. ඉස්සලම එකඟුණා එක පැකේජ් එකකින් ඩොලර් 1000ක් ගෙවන්න. හරිද? ඒ එකඟ වෙච්ච නාවික හමුදාපතිවරයා විශ්‍රාම ගිහලා ඇවන්ගාඩ් එකේ ජොබ් එකට ගියා. ඊළඟ නාවික හමුදාපතිවරයා ආවා. එයා ඩොලර් 1000 125 කට ප්‍රතිශතයට අඩු කරා. අඩු කරලා විශ්‍රාම ගිහපුවම
ඇවන් ගාඩ් එකට ජොබ් එකට ගියා. ඊළඟ ආපු නාවික හමුදාපතිවරයා. ඒක 25% 17 දක්වා අඩු කරා. අඩු කරලා විශ්‍රාම ගිහපුවම ඇවන් ගාඩ් ජොබ් එකට ගියා. මත තබල. හරිද? ඒ නිසා මේ ඔක්කොම නටවනවා මේ කළු සල්ලි වලින්. අපිව නටවන්න බෑ. ඒ වගේම ඔබ දකින්නේ 2015 ඉඳන් 2018 දක්වා පවරා ගත්තට පසුව රුපියල් බිලියන 8ක කෝටි 800ක ලාභයක් නාවික හමුදාව උපයාගෙන තිබෙනවා. ඉතින් මා හිතනවා ඌට මා පිළිබඳවත් අපේ පක්ෂ පිළිබඳව වෛරයකින් කෝපයකින් පෙළෙන එක මා මේ පුදුමයක් ලෙස සලකන්නේ. මම සතුටු වෙනවා මේ රටේ දූෂිතයෙකුගේ සතුරෙක් වීම පිළිබඳව. දූෂිතයෙකුගේ සුරතලෙක් වෙන්නේ නැතුව. ඔබට ඒ අභියෝගයක් නෙවෙයි. අභියෝගයක් නෙවෙයි මොකද්ද අභියෝගය? මම සතුටු වෙනවා. දූෂිතයෙක් මාව පරාද කරන්න සල්ලි වියදම් කිරීම පිළිබඳව. මම කම්පා වෙන්න ඕන දූෂිතයන්ගෙන් සල්ලි අරන් ඡන්දේ කරනවා. කම්පා වෙන්න ඕන එතන. හරිද? කනගාටුව තියෙන්න ඕන එතන. ලැජ්ජා වෙන්න ඕන ඒකට. ඔව් මාධ්‍ය හැබැයි මම සතුටු වෙනවා. ගෝඨාභය රාජපක්ෂට පහුගිය ජනාධිපතිවරණයේ තමන්ගේ මැතිවරණ ව්‍යාපාරේ ප්‍රබලයන් බවට පත් කරගත්තේ ආචාර්යවරු මහාචාර්යවරු. මාස 8ක් යනකොට තමන්ගේ මැතිවරණ ව්‍යාපාරේ ප්‍රබලයන් බවට පත් කරගෙන තිබෙනවා. නේද? චෞර ව්‍යාපාරිකී. ඒකෙන්ම මම කියන්නේ ගෝඨාභයගේ දේශපාලනයේ තියෙන පරිහානිය තැනමින්. ඔහු පැහැදිලිව අභියෝගයක් කළා. ඔබ ඇතුළු කීප දෙනෙකුට විවෘත විවාදයක් සඳහා එනකොට මිනිත්තු 5යි යන්නේ කියලා මේ කාරණා ඔප්පු කරලා පෙන්වන්න. ඇත්තට ඔබ මේ සලකුණේම පරණ විවාද බැලුවා නම් ඔකට මම පිළිතුරක් ලබා දීලා තියෙනවා. දැන් ඔබ හිතන්න මහා බැංකු ගනුදෙනුව සිද්ධ වුණා. මහා බැංකු ගනුදෙනුව සඳහා අයථා ලෙස අර්ජුන ඇලෝසියස්ට මුදල් උපයන්න අවස්ථාව ලබා දුන්නේ කවුද? රනිල් වික්‍රමසිංහ. දැන් මට ඒට පාරට බහැලා අභියෝග කරොත් ඇලෝසියස් විවාදෙට එන්න කියලා. මම හොරෙක් එක්ක විවාදෙට යන්නේ නැහැ. හැබැයි මම මහා බැංකු ගනුදෙනුව පිළිබඳ රනිල් වික්‍රමසිංහත් එක්ක විවාදෙට ලෑස්ති. ඇයි? ඔහු වග කියන්නේ කාටද? හොරා වග කියන්නේ ජනතාවට. ඒ වංචා කිරීමට ඉඩකඩ ලබා දීපු කෙනා තමයි අගමැතිවරයා. ඔහු තමයි වග කියන්නේ ජනතාවට. ඒ වගේම මේ ගනුදෙනුව රත්නාලංකා ආයතනේ ඉතාමත් හොඳින් කරගෙන තිබු ව්‍යාපාරය නීති විරෝධී ලෙස ඇවන් ගාඩ් එකට පවරනවා. පවරලා ඇවන් ගාඩ් සමාගමට අයිතු ලෙස මුදල් ලිපීම සඳහා අවස්ථාවක් දෙනවා. දැන් මම විවාද කරන කාර්තිකද? ඒ අවස්ථාව සලසා දෙන වෙලාවේ ආරක්ෂක ඇමති මහින්ද රාජපක්ෂ. ඒ අවස්ථාව ලබා දෙන වෙලාවේදී ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ. මම විවාද කරන්න කාර්තිකද? මට කියන්න. අපිට විවාදේ තියෙන හොරත් එක්ක නෙවෙයි. හොරා සමාජයට බැඳීමක් නෑ. අපිට විවාදයේ තිබෙන්නේ ඒ හොරකම් මහජනයාගේ ධනය කෝටි ප්‍රකෝටි ගණන් එක්රැස් කර ගැනීම සඳහා ඉඩකඩ හදලා දුන්නු පාලකයෙක් එක්ක. හොඳයි. අපි එමු. ඒ නිසා මම ගෝඨාභය නෑනේ. මහින්දේද? එත්තෙන්නේ නෑනේ. හරිද? හැබැයි ඉතින් මොකාට දෙන්න කියන්නේ ඒකට? මොකද ඒගොල්ලෝ තමයි වගේ කියන්නේ. ඉතින් මම ඒගොල්ලන්ගේ විවාදෙ ලැස්ති වෙනවනේ. ඒ දෙන්නට මම කියන්නේ ඒ දෙන්න විතරක් නෙවෙයි. අර නාවික හමුදාපතිතුරු තුන් දෙනා තරන් ඉන්නේ. හරි. අපි මම විවාද කරන්නේ වංචනිකයන් එක නෙවෙයි. ඒ වංචාවට දොරටු විවෘත කරපු පාලකයෙක්. හොඳයි. අපි මොතනින් අපි කතා කරමින් ආපු මාතෘකාවට. දැන් ඔබ කියනවා එකවරක් සහභාගී වුණා අර ලේගහ මන්දිරයේ දූෂණ විරෝධී පෙරමුණේ සාකච්ඡාවට කියලා. හැබැයි ජනතා විමුක්ති පෙරමුණට එල්ල වෙන චෝදනාව තමයි එක්සත් ජාතික පක්ෂය සමග සන්ධානගත වෙන්න ගියාම එක්සත් ජාතික පක්ෂය සමග හවුල් දේශපාලනයකට යෙදීම නැත්නම් රහසේ යම් ඩීල් එකක් මේ එක්සත් ජාතික පක්ෂයත් එක්ක තියෙනවා. මෙන්න මේක තමයි මේ ජවිපේ ඡන්දපදනම කඩා වැටෙන ප්‍රධාන හේතුව කියලා. මේ සාකච්ඡාවට ආපු පාලිත රංගේ බණ්ඩාර හිටපු മന്ത്രിවරයා කිව්වා ඒ වගේ කතාවක් ඔව් කියලා ඊට පස්සේ ඔය එක ගිලගත්තා. අය ප්‍රශ්න කළා ඔව් කිව්වේ නෑ. රහස් එකඟතාවයක් කිසියම් ආකාරයක ඔහු මතු කළා නිල නොවන මට්ටමින් පැවතුණා කියලා 2019 ජනාධිපතිවරණේ ඔබේ අපේක්ෂකයා ඉවත් කරගන්නත් ඒ වෙනුවට කරු ජයසූරිය මහත්මයා ජනාධිපති අපේක්ෂකයා වශයෙන් පත් කරා. මා දැක්ක මෙතන වාඩි වෙලා රංගේ බණ්ඩාරෝ කියනවා. ඔව්. මම අහම්බෙන් ඒක ටීවී එකේ දැක්කයි දාම ලයිව් සජීවී යනකොට. ඒ වෙලාවේ චමුදිත ඔයාගේ දුරකථන ඇමතුමට මම අවස්ථා 4ක් 5ක් ගත්තා. හැබැයි ඔබ වැඩසටහනේ හිටපු නිසා ඒක ආමන්ත්‍රණය කරේ නෑ. ඊට පස්සේ මම ඔබගේ නිෂ්පාදන කණ්ඩායමට ගත්තා. අරන් කිව්වා දැන් එයා ඔතන ඉන්නවා. අපේ පක්ෂයට අභූත චෝදනාවක් නගලා තිබෙනවා. ඒ නිසා මා එයා ඉදිරිපිට මේකට මට පිළිතුරු දෙන්න අවස්ථාවක් දෙන්න කියලා ඉල්ලුවා. ඊට පස්සේ ඔවුන් නිෂ්පාදන කණ්ඩායම කතා කරලා මට ඇත්තටම අවස්ථාවක් දෙනවා කියලා මගේ මා ඔබගේ නිෂ්පාදන කණ්ඩායමට ජංගම දුරකථනයෙන් කතා කරන්නේ ඔහුගේ. හැබැයි ඔහු මෙතන තිබෙන ලෑන්ඩ් ෆෝන් එකෙන් ඒ දුරකථනයෙන්
මට ඇමතුමක් ගත්තා දැන් දාන්නම් කියලා. මම බලාගෙන හිටියේ මම දැක්කා ඔබ ප්‍රශ්න කරන්න ගිය එක භාගෙට නතර වුණා. මම බලන් හිටියේ චාපා එක තව ටිකක් කාර්ලා ගන්න හදන චුට්ටක් එක නතර වුණා වගේ මට මතකයි. ඔබත් ප්‍රශ්න කරා එහෙනම් කියන්න කොතනද කවුද සහභාගී වුණේ කියලා. එවනික අමුතු රහස් වගේ එක සංගවන්නේ නේද? ඒකත් මට මතකයි. හැබැයි මම එදා ඒ ප්‍රශ්නෙම එයා ඉදිරිපිට මහන්න මම හිටියේ. හැබැයි නිෂ්පාදක කණ්ඩායම කිව්වා අපේ වැඩසටහන ආකෘතිය එක අවසන්ද කිව්වා. එimhe දුරකථන සම්බන්ධ කරගන්නේ නැහැ ආකෘතිය අනුවන්නේ ඒකයි. ඒක ගන්න ගියොත් හැමදාම ප්‍රශ්න වලට ඒකත් මම පිළිගන්නවා. ඒ නිසා මම එදාම රංගේ බණ්ඩාර මේ පුටුවේ වාඩි වෙලා ওই සාකච්ඡාව කරනකොටම මම ඒකට උත්තරයක් දෙන්න හැදුවේ. ඒ නිසා ඇත්තටම ඔබ අහන ප්‍රශ්නෙට වඩා මට රංගේට මේකට උත්තරයක් දෙන්න කම තිබුණා මම හරි සතුටු වෙනවා. ඊළඟ තමයි මේ තමයි රංගේ බණ්ඩාරට උත්තරේ. ඔව් මෙතන තමයි උත්තරේ දෙන්නේ. නිසා එවැනි කිසිදු සාකච්ඡාවක් සිදු වෙන්නේ නැහැ. මොකද අපි අපේක්ෂකයා නම් කරේ අගෝස්තු මාසේ 16 වෙනිදා දේශපාලනික ලෙස ගත්තාමත් අපි පසුගිය ජනාධිපතිවරණද ගත්තු තීන්දුව පිළිබඳව යම් දේශපාලන හැරවුම් තිබෙනවා යම් අඳුරු චිත්‍ර තිබෙනවා. නිසා අනිවාර්ය ලෙස මෙම මැතිවරණයට අපි තරඟ වදින්න හිටියේ. ඒක හැබැයි කවුරු හරි අතරමැදි කණ්ඩායම් විශ්වවිද්‍යාල ආචාර්ය මහාචාර්යවරු ස්වාමින් වහන්සේලා යෝජනාවක් වශයෙන් ගෙනාව නේද මේ කාරණාව අපේ කරු ජයසූරිය මහත්මයා උදව් කරන්න. ඒගොල්ලෝ මම දැක්ක පත්තරවල එකකේ කියලා තියෙනවා. ඒ කිසිවෙක් අපිත් එක්ක සාකච්ඡා කරන්න ඇවිල්ලා නැහැ. කතා කරලා නැහැ. හැබැයි පත්තරවල මම දැක්ක මෙහෙම වුණොත් හොඳයි මෙහෙම වුණොත් හොඳයි මෙහෙම වුණොත් හොඳයි. අපිට වැඩක් නැහැ නේද? හරිද? නිසා අපි ස්ථාවරකට ජනාධිපතිවරණ තරඟ වදින්න. ඒ සඳහා අපි මම හිතන්නේ මුලින්ම නම් කරපු අපේක්ෂක බවට පත් වුණේ අපි අගෝස්තු මාසේ 16 වෙනිදා ගෝල් ෆේස් පිට්ටනියට. ඔබ හිතන දේශපාලන ව්‍යාපාරයක් එවැනි තීන්දුවක් අරන් මේ සෙල්ලම් ගෙවල් හදනවා වගේ හිට මේට මාරු කරයි කියලා. ඒ නිසා මෙතන ඇති වී තිබෙන්නේ රනිල් වික්‍රමසිංහ සහ සජිත් ප්‍රේමදාස අතර ඇති වී තිබෙන ගැටුම. හරිද? ඒ ගැටුමේදී සජිත්ගේ පාර්ශ්වයට ප්‍රහාර එල්ල කිරීම සඳහා ගොඩනගන බොරු මතය. රංගේ බණ්ඩාර ඕක යා විතරක් නෙවෙයි කිව්වේ. මම ඔකට පොඩි කාරණයක් ආශුමාරසිංහත් කිව්වා. ආසුමාරසිංහට පාර්ලිමේන්තුවෙන් මග ඇර හැරියට දවස් 7-8ක්. එනකොට මග අරිනවා. දවසක් මම අල්ලගත්තා. අල්ලගෙන කිව්වා දේශපාලනේ මම මේ වචනේ මෙතන කියන්න සූදානම් නැහැ. ඒ වගේ වැඩ කරන්න එපා කිව්වා. හරිද? දැන් මම ආසුරු දුරකථනින් අරන් ඕනනම් අහලා පෙන්නන්න. එපා ඒ අසභ්‍ය වචන කියවුනොත් හරිද? මම කියන්නේ හැඟීමෙන් කියන්නේ. මම හැඟීමෙන් කියන්නේ. මොකද එක්සත් ජාතික පක්ෂයේ සමග කිසිදු යටි ගනුදෙනුවක් අපිට නැහැ. මොකක් වෙන්නේ? එහෙමනම් ඇයි ජනාධිපතිවරණයේදී ඔබේ පක්ෂයේ නිල නොවන ආකාරයට කිව්වේ ඔබට පළවෙනි මනාපේ දෙවෙනි මනාපේ සජිත් ප්‍රේමදාසට දෙන්න කියලා? කවුද කිව්වේ? එහෙනම් හරින් ෆර්නැන්ඩෝ කොහොමද කියන්නේ පැහැදිලිව මේ ඡන්ද ප්‍රමාණය එකට එකතු වුණා නම් ගෝඨ කතෝලික ඡන්ද ටික අඩු මේ අපිට හිමි වුණේ නැහැ. එහෙම වුණා නම් ජවිපේ ඡන්ද ගහලා තිබුණ දෙවෙනි මනාපේ සජිත් ප්‍රේමදාසට කියලා. ඒගොල්ලන්ට එක හිතුළු කියන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ සිහිය බුද්ධිය හොඳ ආකාරයෙන් වැඩ නොකරන අයට තමන්ගේ හිතේ හැදෙන චිත්‍රය තමන්ගේ හරිම වචන වලට බවට පරිවර්තනය කරගන්න බැරි අයට ඒගොල්ලන් කියන්නේ මානසික ආබාධයක් කියලා. දැන් මානසික ආබාධිත ඒ අය එක ඒවා කියන එක අපිට අදාළ නැහැ. ඔබ කියන්නේ හරින් ෆර්නැන්ඩෝට. ඔව්. හරිද මම එයාට කියන්නේ. මොකද කාදිනතුමාට ප්‍රහාර එල්ල කරන්න ඕන වුණාම මේක ගන්න. මේ පැත්තේ සජිත්ට ප්‍රහාර එල්ල කරන්න වුණාම මේක සම්බන්ධ කරගන්න. නිසා තමන්ගේ දේශපාලනේ තියෙන බංකොලොත්භාවය. තමන්ට දේශපාලන තර්කණයක් නැති වුණාම අවුරුදු 5ක් අපේ රටේ කාලය සියල්ල අපතේ හැරියට පසු අවුරුදු 5ක් ආණ්ඩු කරලා ආණ්ඩු මුළුමනින්ම සාර්ථක වුණාට පසු වංචනිකයන් ආරක්ෂා කරලා වංචාවේ යෙදිලා රටේ නියමිත ආරක්ෂා ක්‍රමයක ආරක්ෂාවක් දෙන්න අසමත් වෙච්ච පාලකයන් රටකට විය හැකි බොහෝ පන්නේ විනාශයන් කරපු පාලකයා රනිල් වික්‍රමසිංහ සජිත් කඳවුර. ඔවුන් දේශපාලන වශයෙන් ඉතා විනාශකාරී තැනක ඉතාමත් අපහසුතාවපත් වෙලා ඉන්නකොට පොඩි වගේ ඉල්ලන්නේ. ඔබ ආශුමාරසිංහට භාවිතා කර වචනය ඇයි හරින් ෆර්නැන්ඩෝට භාවිතා කරලා කතා කරේ නැද්ද ඔය ගැන? ඊට පස්සේ පාර්ලිමේන්තුව තිබුණේ. මම ප්‍රතිපත්තියක් ලෙස දුරකථනයෙන් කතා කරන්නේ. ඔබ හිතන්නේ නැද්ද? ඒ කියන්නේ දුරකථනය තුල පටිගත වෙන නිසා. නෑ පටිගත නිසා නෙවෙයි. මට ඒගොල්ලන් එකෙන් බැඳීම් නැති නිසා. ඔය කාලය තුල ඔබත් පාර්ලිමේන්තුවේ ප්‍රබල භූමිකාවක් කෙරුවා. ඔබ පාර්ලිමේන්තුව කතා කරන හැටි දැක්කා. එතකොට දැන් ඔබේ සමහර තැන්වල ප්‍රායෝගික වෙන්න පුළුවන්. දැන් ජනමාධ්‍ය තුල කියන ප්‍රමාණයට හඬින්ම පාර්ලිමේන්තුවේ සමහර දේවල් කියුනේ නැහැ කියලා යෝජනාවක්. අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ හිටපු ඒ සිද්ධ වෙච්ච කතා බහ පාර්ලිමේන්තුව ඇතුලේ අදහස් ඔබ අහලානේ? එහෙම නෙවෙයිද? ඔව් මම මට මතකයි මම එක කතාවක් කරා මේ රනිල් වික්‍රමසිංහ ඔයා මලික් සමරවික්‍රම
ඔබතුමාලා හරිද? ඔබතුමාලා බෝ කරවුවා. මේ රටේ ජාතික සම්පත් විකිණීම සඳහා ගොඩනගාගෙන තියෙන බෝ කරවුවා. ඒ වගේම ඉදිරි පේලීම පෙන්නලා මම කිව්වා ඔයගොල්ලෝ ඇවන්ගාඩ්ගේ සල්ලි වලට ගන්න පුළුවන්. අර මාකට් එක තියෙනවා. මාකට් එක අවසන් වෙනකොට උදේ බටු කිලෝ එක කිරලා අවසන් වෙනකොට බටු අර තැලුණු බටු නිකන් මේ එකට විකුණනවා. ගොඩ ගහලා විකුණනවා. අන්න ඒ වගේ විකිණන කට්ටියකින්. ඔබ මහ බැංකුව මම හරස් ප්‍රශ්නයක්. දැන් මහ බැංකුව දැන් පළවෙනි වතාවට මහ බැංකුව කොල්ල කාලා 2015 ජනවාරි 8 න් පස්සේ කෙටි කාලයක ඇතුළත ඒ සිද්ධිය වෙලා එළියේ කතා කරන්න පටන් ගන්න මොහොතේ මහ බැංකුව හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහට බාර දෙනකොට විශේෂ ගැසට් පත්‍රයකින් ඔබ ඊට විරුද්ධ වුණාද? මට දිනත් එකම කියන්න පුළුවන්. එකක් තමයි මෙහිමයි. විෂයන් බෙදීම පිළිබඳව ජනාධිපතිවරයාට බලයක් තිබෙනවා. හැබැයි මේ විෂයන් බෙදීමක තියෙන අවිද්‍යාත්මක භාවය අපි පෙන්නලා තියෙනවා. මොකද බරපතල සිද්ධියක් නේ. පොඩ්ඩක් අවිද්‍යාත්මක භාවය පෙන්නලා තියෙනවා. ඒ නිසා මහ බැංකුව රනිල් වික්‍රමසිංහ ගාව තිබිලා ඒ වෙනකොට මහ බැංකුව රවි කරුණානායකට දෙන්න කියන වගේම මම කියන්නේ නැහැ. මේක අසාමාන්‍ය සිද්ධියක් නේ. මේ සිද්ධිය අසාමාන්‍යයි නේ. මහ බැංකුව කොල්ල කෑවා. හෙලි වුණා. එළිය කතා කරනවා. එතකොට මහ බැංකුව බාර දෙනවා චෝදනා ලබන ප්‍රධාන චූදිතයාට රනිල් වික්‍රමසිංහට. නෑ. ඒ සිද්ධිය අසාමාන්‍යයි. වැරදි. ඒ කියන්නේ ඒ චෝදනාව එන්න කලින්ම මහ බැංකුව තියෙන රනිල් වික්‍රමසිංහ අතේ. නෑ එහෙම නෙවෙයි. ඒ දිනක මේ බලන් ඉන්න නොම යන්නේ මම දිනට කියන්න ඉස්සෙල්ලා. නැත්නම් පටලවෙනවනේ. ඒ කියන්නේ මහ බැංකුවේ පළවෙනි බැඳුම් කර සිද්ධිය පෙබරවාරි 23. පළවෙනි සිද්ධිය පටන් ගන්නෙ. ඊට පස්සේ සැප්තැම්බර් 21 තමයි මාස කිහිපයකට පස්සේ තමයි මහ බැංකුව සහ සුරකුම්පත් සහ විනිමය කමිෂන් සභාව රනිල් වික්‍රමසිංහට බාර දෙන්නේ. ඒ කියන්නේ අතිවිශේෂ ගැසට් පත්‍රයක් 1933 ඇලයිරක් 13 ජනාධිපතිවරයා හිටපු මෛත්‍රීපාල සිරිසේන. දැන් කොල්ල කෑවට පස්සේ තමයි පොරනායකයාට බාර දෙන්නේ මහ බැංකුව. උතර වෙන්නේ මෙහිමයි. ජනවාරි මාසේ 8 වෙනිදා ජනාධිපතිවරයාගේ ජයග්‍රහණයෙන් පස්සේ කැබිනට් මණ්ඩලයක් පිහිටුණා. ඒ කැබිනට් මණ්ඩලයට විෂයන් බෙදෙනවා. ඊළඟ සැප්තැම්බර් මාසේ 2 සැප්තැම්බර් 2 ආය අලුත් මේ ඒ කියන්නේ අගෝස්තු මාසේ 16 වෙනිදාගේ මැතිවරණයෙන් පසුව ආය අලුත් කැබිනට් මණ්ඩලයක් පිහිටුණා. හරිද? ඒ කැබිනට් මණ්ඩලය පිළිබඳ වෙනස් කිරීම තමයි සැප්තැම්බර් 21 සිද්ධ වන්නේ. මා මේ කතා කරන්නේ මේ බැඳුම් කර ගනුදෙනු සිද්ධ වෙනකොට පෙබරවාරි මාසේ 28 පළමුවෙනි දින. පෙබරවාරි මාසේ 28 වෙනිදා මේ ගනුදෙනු සිද්ධ වෙනකොට පැරණි කැබිනට් මණ්ඩලය. ඔය සංශෝධනයේ තියෙන්නේ අගෝස්තු මාසේ 16 වෙනිදාගෙන් පස්සේ විහිකන ලද කැබිනට් මණ්ඩලයට. එතකොටත් මහ බැංකුව රනිල් අති. අර සුළුතරයක් තිබ්බ. ඔව් එතනත් රනිල් අති. මේ ගනුදෙනුව පෙබරවාරි මාසේ 28 සිද්ධ වෙන්නේ. ඔබ හන්සාට් පෙරලා බලන්න. මේ ගනුදෙනුව අද රටේ බොහෝ අයිතිකාරයෝ ඉන්නවා. මේ ගනුදෙනුව ගැන මම පාර්ලිමේන්තුවේ කතා කරන මාර්තු 16. හරිද? අපි මාධ්‍ය සාකච්ඡාවක් හදලා මේ කරුණ ඉදිරිපත් කරන මාර්තු 8. මාර්තු 8 අපි හඳුන්වන්නේ සහෝදරය. මේ ගනුදෙනුවේ අක්මුල් ඔක්කොම ඉදිරිපත් කරනවා. මාර්තු 16 වෙනිදා හන්සාට් එක ගත්තොත්. හරිද? ඒ හන්සාට් එකේ මම අහලා තියෙන ප්‍රශ්නවලිය ගත්තොත්. හරිද? ඒ ප්‍රශ්න වලට උත්තර එවුවනම් චූදිත විශ්වෙනකොට ඉන්නේ. දැන් බොහෝ දෙනෙක් කියනවා මේ මගේ චෝදනාව යෝජනාව. එහෙම තියෙන පසුබිමක තමයි මහ බැංකුව අග්‍රාමාත්‍යවරයාට හිටපු රනිල් වික්‍රමසිංහට බාර දෙන්නේ. මං අහන්නේ මේ සිද්ධිය අසාමාන්‍යයිනේ. ඔව් අපි නෑ දිගින් දිගට ඒ සඳහා විරුද්ධ වුණේ නෑ නේද? අපිට මෙහෙමයි. තාපා ඔබ ඇහුවොත් රනිල් වික්‍රමසිංහ පාර යනකොට දකුණු පැත්තෙන් වම් පැත්තෙන් විරුද්ධ වුණාද? ඒ වගේ හැම එකක්ම නොවේ. මට තව සරල දෙයක් නෙමෙයි මේ. ප්‍රධාන චූදිතයට බාර දෙන බැංකුවක් ලෙස ප්‍රතිපත්තියක් ලෙස අපි මහ බැංකුව බාර දීම පිළිබඳව ඒ වගේම පොලිස් අමාත්‍යාංශ මෛත්‍රීපාල සිරිසේනට පවරා ගැනීම මට තප්පර කිහිපයක් දෙන්න වෙලාව විතරක් බලන් ඉමු වෙලාව බලගෙන. Nangro HMO ඔබේ දරුවාගේ දිවිමඟ පෝෂණය කරයි. Nestle. හොඳයි. ඔව්. මට මුළුමනින්ම ඔබ කියන ඉතිහාසයේ තරම් මතක 2015 වගේ ඈත එකක් මම අපි ප්‍රතිපත්තියක් ලෙස ඒ විෂයන් බෙදීම් වල තිබෙන විද්‍යාත්මක භාවය ප්‍රශ්න කරලා තියෙනවා. ඒතකොට මුදල් අමාත්‍යාංශයට එතෙක් කියන්නේ මහ බැංකුව පිහිටපු දවසේ සිට මුදල් අමාත්‍යාංශයට යටතට තිබුණු මහ බැංකුව අග්‍රාමාත්‍යවරයා යටතට පවරා ගත්තේ ඇයි කියන ප්‍රශ්නක් විමසලා තියෙනවා. හැබැයි ඔබ ඇහුවොත් මහ බැංකුවේ වැටලුව දෙයකට විරුද්ධව අග්‍රාමාත්‍යකාරය වැටලුව දෙයකට විරුද්ධව කිව්වොත් ඇත්තටම නෑ. නමුත් ඇයි ඔය ප්‍රෙස් කොන්ෆරන්ස් දේශපාලනය එහෙම නැත්නම් පාර්ලිමේන්තු කතාව
කියන කාරණාවෙන් ඔබට යන්න බැරුණු ජනතා විමුක්ති පෙරමුණ 2004 කොමිෂන් සභා පත් කරන්න චන්ද්‍රිකා ආණ්ඩුවත් සමග එක් වෙලා දින 35 ආණ්ඩුවේ සෑහෙන සාධනීය ක්‍රියාමාර්ගයක් ගත්ත මේ පක්ෂයක්. සුනාමි සහන මණ්ඩලයේ වෙලාවේ ඒකට විරුද්ධව අධිකරණයට ගිහිල්ලා ඒක වළක්වපු දේශපාලන පක්ෂයක්. නමුත් අන්න ඒක තමයි 2004 අරතරන් ආසන ප්‍රමාණයක් ලැබෙන්න ප්‍රධානම හේතුව. මාධ්‍ය සාකච්ඡා ඇතුළේද පාර්ලිමේන්තුව ඇතුළේද පාර්ලිමේන්තුවෙන් එළියෙද අපි සටන් කරලා තියෙනවා. අපේ රටේ ගොවි ජනතාව මුහුණ දෙන්නේ කොතනද ගැටලුවක්? ඒ ගොවි ජනතාවගේ සටනේ ඉන්නේ අපේ නාමල් කරුණා සහෝදර ඔබ දකින්න. සටන අපි කරලා තියෙනවා. අපේ රටේ වෘක්ෂ සමිති ව්‍යාපාරේ වරාය විකුණනකොට හම්බන්තොට කොළඹ වරාය උද්ඝෝෂණය. කනිතෙල් නීතිගත සංස්ථාවේ පැනනගෙන පෙට්‍රෝලියම් එකේ පැනනගෙන උද්ඝෝෂණය. ඒ උද්ඝෝෂණ අපේ වෘක්ෂ සමිති ව්‍යාපාරේ. ඉතින් කොතනද පැනලා ගින්නේ? අපි අපේ කාර්යභාරය ඉටු කරා කියලා කියනවා. ඔබ ඇහුවොත් ඒ ප්‍රමාණවත්ද කියලා. සමහර විට ප්‍රමාණවත් වෙන්න පුළුවන්. අපි අපේ හැකියාව අපිට තිබෙන ප්‍රමාණි සහ ඒකේ තියෙන දේශපාලනයත් එක්ක අපි අපේ වෘත්තාවේ උපරිම දැඩි විශ්වාසයක් බැඳුම් කර සිද්ධිය සම්බන්ධව එක්සත් ජාතික පක්ෂ එක්තරා තැනක චෝදනා කරනවා නෑ 2015ට කලිනුත් මෙවැනි ආකාර දේවල් සිද්ධ වෙලා තිබෙනවා කියලා. ඒතර ඔබතුමන්ලගේ විමර්ශන කාර්යය තුළ 2015ට කලින් මෙවැනි දෙයක් සිදු වුණා කියන එක අනාවරණය වුණේ නැද්ද? ඇත්තටම 2015ට එහා පෙර අපේ වසන්ත සමරසිංහ සහෝදර මේක පිළිබඳව පැමිණිලිත් කරලා තිබුණා. 2008 2012 කාලේ අවුරුදු 2009 2013 අවුරුදු 3ක් හෝ 4ක් කාලයක සේවක අර්සාධක අරමුදලට කරන ලද හානිය පිළිබඳව. එතන ආසන්න වශයෙන් ගත්තොත් මට මතකයි කෝටි 2800ක් වගේ බිලියන 28ක වගේ මුදලක්. එන කෝටි 2800කට ආසන්න මුදලක් නෑ සමානයි. කෝටි 280 බිලියන 2.8ක්. කෝටි 280කට ආසන්න මුදලක් සේවක අර්සාධක අරමුදලට පාඩු කරයි කියන චෝදනාව තිබුණා බෙදුම් කර ගනුදෙනුවල. ඒක අපි ඉදිරිපත් කළා තිබෙනවා. හැබැයි අර දැන් ඔය අවසානදි වාර්තා වෙනකොට කෝටි 1047ක් වගේ මට මතක මහින්ද මහත්මයා කාලේ සිද්ධ වෙන ගනුදෙනු. හැබැයි ඒවා සාමාන්‍ය විගණනයකින් නෙවෙයි හොයාගෙන තියෙන්නේ. මොකද ඒ ක්‍රියාවලිය ගත්තොත් සාමාන්‍ය විගණනයකින් හොයාගන්න බැරි ඊට වඩා ගැඹුරු විගණනයක් කරන ව්‍යවහාරික විගණනයකින් විතරයි හොයාගන්න පුළුවන්. ඒ නිසා එවැනි විගණනයකින් හොයාගන්න පුළුවන් කරුණක් මම හිතන්නේ දේශපාලන ව්‍යාපාරයකට අපි ඉන්න හොයාගන්න පුළුවන් වෙයි. හැබැයි ඒ මොහොතේ සේවක අර්සාධක අරමුදලට කරලා තියෙන හානිය පිළිබඳව අපි කතා කරමු. අපි විරාමයක් ලබා ගත යුතුයි. ජාතික ජනබලවේගයේ නායක අනුර කුමාර දිසානායක හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීතුමත් සමග අද සලකුණේ අපි සාකච්ඡා කරමින් සිටින අපි විරාමයක් ලබා ගැනීමු. සීමාවෙන් එහා දේශපාලනය. අද සලකුණේ අපි සාකච්ඡා කරමින් සිටින්නේ ජාතික ජනබලවේගයේ නායක අනුර කුමාර දිසානායක හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීතුමත් සමග. ජනතා විමුක්ති පෙරමුණක් වශයෙන් ජාතික ජනබලවේගය කිව්වට ජවිපේ පිළිබඳව තමයි මූලික කේන්ද්‍රගත වීම වෙන්නේ. කිසියම් ආකාරයක ගැඹුරින් විශ්ලේෂණයක් කර තිබෙනවද මේ ගත වෙච්ච කෙටි ඉතිහාසය ඇතුලේ ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රබල චරිත ගණනාවක් ජවිපේ හැර යනවා. එක පැත්තකින් නන්දන ගුණතිලක, විමල් බීරවංශ, කුමාර ගුණරත්නම් ඇතුළු කණ්ඩායම මේ කණ්ඩායම් ජවිපේ හැර ගියේ ඇයි කියන කාරණාව ගැන අභ්‍යන්තර ස්වයං විවේචනයක් පක්ෂය ඇතුලේ කරලා තිබෙනවද? ඔව්. සමහර අය හැර ගියා නෙවෙයි. සමහර අය පක්ෂයෙන් ඉවත් කරා. මොකද අපි ගොඩනගන්නේ තවත් එක් දේශපාලන ව්‍යාපාරයක් නෙවෙයි. අද අපේ රටට අවශ්‍යලා තිබෙන්නේ එක්සත් ජාතික පක්ෂයට අන්තිම පොදු ජන පක්ෂයට ආදේශක පක්ෂයක් නෙවෙයි. හරිද? දැන් ගත්තොත් මහින්ද රාජපක්ෂ මහත්තයාගේ කඳවුරට රනිල් සජිත් කඳවුරට ආදේශකයක් වෙන්න පුළුවන්. විකල්පයක් වෙන්න බෑ. ඒතර අපි ගොඩනගන්නේ විකල්ප දේශපාලන කඳවුරක්. ඒ විකල්ප දේශපාලන කඳවුර ගොඩනගනකොට එහි තියෙන විශේෂයෙන්ම එහි ඉන්න නායක ඉහළ මණ්ඩලවල සමාජිකයන්ට වගකීම වැඩි. ඔවුන්ගේ පෞද්ගලික චර්යාවන් වල පවා ආරක්ෂාව වැඩි. ඒක මම කියන්නේ. ඒ නිසා ඒක බින්දින ඕනෑම වෙලාවක අපි ඒගොල්ලෝ අයින් කරන්න පසුබට වෙන්නේ නැහැ. ඒක සමහර අපි අයින් කරලා තියෙනවා. අපිට කතා කරොත් කරන්නේ අයින් කරන්න ඉක්මන් වුණාද, පමා වුණාද කියන එක විතර අපිට කතා කරන්න තියෙනවා. සමහරව විතර ඊට කලින් කරගත්තම හොඳයි කියලා. හැබැයි සෝමා ශමරසිංහ සහෝදරට පවා විවේචනයක් තිබුණා පක්ෂය පිළිබඳව. අවසානයේ ඊට පස්සේ කුමාරලා ප්‍රශ්න ගත්තොත් ඊට වඩා වෙනස් ප්‍රශ්නයක්. ඒක ඇවිල්ලා මේ එවැනි ගැටුමක් නෙවෙයි, ඒක මතවාදීන් ප්‍රශ්නයක් විතර ගන්නවා. පෙරටුගාමී සමාජවාදී. ඒක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් සෝමන් සහෝදරයාගේ ප්‍රශ්න මම හිතන්නේ මම ඒ ගැන ගොඩාක් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද
1988 89 පසුව මේ පක්ෂය ආරක්ෂා කරලා මේ පක්ෂය නැවත ගොඩනගලා මේ පක්ෂයේ යලි අලුත් පරම්පරාවට බාර දීම සඳහා විශාල මෙහෙයක් කරේ සෝමන් සමරසිංහ. එනිසා මම හිතන්නේ අපේ පක්ෂයෙන් ඉවත් වූාට පසුව කරන ලද සමහර චෝදනා හෝ විවේචනයන් හෝ මම ප්‍රතිඋත්තර සපයන්න යන්නේ නැහැ. දැන් මට ප්‍රශ්නයක් තියෙනවා. ඔබේ පෙරමුණේ දැන් මාලිමාවට එනකොට සංවිධාන 28ක් ගැන කියවෙනවා. මේ සංවිධාන අති බහුතරයක් NGOs. දැන් උදාහරණයක් විදිහට 71 සහෝදරත්ව සංසදය, Center for Dialogue, අලුත් පරපුර, අලුත් පියාපත්. ඒ වගේ දැන් ඔක්කොමට කියවන්න පුළුවන් සංවිධාන 28ම අති බහුතරයක් රාජ්‍ය නොවන සංවිධාන NGOs. දැන් ජවිපේ කියන්නේ එහෙම NGO එකක් නෙවෙයිනේ. එතකොට දැන් මේ රාජ්‍ය නොවන සංවිධානත් එක්ක මුහු වීම ජනතා විමුක්ති පෙරමුණ යම් දියවීමකට හේතුවක් වෙන්නේ නැහැ. රාජ්‍ය නොවන සංවිධාන කියලා වාර්තාකථනය කරන්නේ කොහොමද? දැන් උදාහරණයක් විදිහට අපි ගත්තොත් අලුත් පියාපත්. අලුත් පියාපත් කියන්නේ පැහැදිලිම වගකීමෙන් කියන්නේ ඔබට අලුත් පරපුර. වෙනම අර ඊනියා ජාත්‍යන්තරයේ යම් මග පෙන්වීම යටතේ ඒවට ඩොලර් වරදාන ලැබෙනවා. ඔවුන් වැඩ කරන්නේ වෙනම ආකෘතියක් ඇතුලේ පක්ෂ නෙවෙයි ඒවා. එතකොට උදාහරණයක් මම කිව්වේ. මම කියන්නේ ඔබ අලුත් පරපුරට හෝ අලුත් පියාපත් කියන සංවිධානයට කවර හෝ තැනකින් ඩොලර් ලැබිලා තියෙනවා කියලා ඔප්පු කරොත් ඒට අපි අයින් කරනවා පමණක් නෙවෙයි. හරිද? අපි අපේ දේශපාලනය ගැන නැවත හිතා බලමු. මම කියන්නේ පහුගිය කාලේ චමුදිත එක දේශපාලන කඳවුරක් විසින් ඒ කඳවුරේ මතවාදයන්ට එරෙහිව දේශපාලනය කරන හැම දිනාටම ලාභ ලෙස අලවපු ලේබලේ තමයි NGO. ඔබ හිතනවද? ඔව් මම හිතනවා. එච්චර සරලයි කියලා. එච්චරම සරලයි. එච්චරම අපිටත් කියනවා. ඒක මම කියන්නේ. හරි ජනතා විමුක්ති පෙරමුණ කොහොමද NGO එක කියන්නේ? නෑ නෑ අපිට එහෙම ඩොලර් ලැබෙනවා කියනවා. හරි NGO කියන එක ඩොලර් ලැබෙනවා කියන එක අර්ථය තියෙන්නේ. ඒ කියන්නේ මම කියන්නේ රාජ්‍ය නොවන සංවිධාන තියෙන පුළුවන් නේ. රජයට අදාළ නොවන ස්විච්ඡා සංවිධාන තියෙනවා, සමාජ ක්‍රියාකාරී සංවිධාන තියෙනවා. එතකොට විවිධ විභවයන්ගේ වැඩ කරන කණ්ඩායම් ඉන්නවා, ගොවි ව්‍යාපාර තියෙනවා. ඊට පස්සේ මොකද වතු ව්‍යාපාර තියෙනවා. හැබැයි NGO කියන ලේබල් එක ගහපුවාම ඒකේ ඇතුලේ තියෙනවා ජාත්‍යන්තර දේශපාලන උවමනාවකට මෙහෙවෙන ඔවුන්ගෙන් ඩොලර් ලැබෙන. ඕක තමයි NGO කියන එකට දීලා තියෙන. හැබැයි NGOs කියන අර්ථකථනයම එක්සත් ජාතීන්ගේ සංවිධානයට සම්බන්ධ එහි ලියාපදිංචි මව් ඒකක වලට සම්බන්ධයි. මම මේ කියන්නේ මේ ඔය ඒක ව්‍යවස්ථාපිත කතාව නෙමෙයි මම කියන්න හදන්නේ. සමාජ මනෝභාවය හදලා තියෙන චිත්‍රණය. කියන්නේ ජාත්‍යන්තර ආයතනවලදී මුදල් ගන්න ජාත්‍යන්තර න්‍යාය පත්‍ර වලට නැට වෙන. මගේ ප්‍රශ්නේ ගවේෂණාත්මක එකක්. මට එහෙම එකක් නෙවෙයි. නෑ ගවේෂණාත්මකව ඔබ හොයාගත්තු තොරතුරු කිව්වොත් වඩාත් හොඳයි. 71 සංසදයේ මෙන්න මෙහිම රාජ්‍ය නොවන සංවිධානයේ අහවල් මෞසාකාවේ අහවල් මෞසාකාවේ සාකාවක්. එහෙම ඉතින් කාටද ලංකාවේ නෑ ඔබ ගවේෂණ කරලා තියෙනවා. කාගේ ගිනුම් දුහයන්න පුළුවන්. නෑ ඔබ ගවේෂණ කරලා තියෙනවනේ. ඉතින් ගවේෂණ කරපුව ඔබට හොයාගන්න බැරි නම් කාටද හොයාගන්න? දැන් පාර්ලිමේන්තුවේ මම කියන්නේ ඒක තමයි. මේ එක රාජ්‍ය නායකයෙකුගේ දේපොළ හොරකම් කරපු දේවල් හොයාගන්න පුළුවන් වුණාද ඔබට? හරි මම මේක මේ සියල්ල කුප්‍රකට නැද්ද මේ ගනුදෙනු? ඒ ඔක්කොම කුප්‍රකටයි. මම මේක දන්නවා. හැබැයි මම අහන්නේ කවුරු හරි දැන් මම රනිල් වික්‍රමසිංහට වංචනිකෙක් කියනවා. මහින්ද රාජපක්ෂට වංචනිකෙක් කියනවා. වංචනිකෙක් කියනකොට මාගාව තියෙන තොරතුරු මට ඇවිල්ලා හෙට ඉදිරිපත් කරන්න පුළුවන්. චීන සමාගම් වලින් මහින්ද රාජපක්ෂලා ගත්තු සල්ලි ගැන චෙක්පත් ඉදිරිපත් කරන්න පුළුවන්. බැසිල් රාජපක්ෂගේ බිරිඳට ගිහපු චෙක්පත් ඉදිරිපත් කරන්න පුළුවන් ගිණුම් වලට. හරි සිනන්ත රාජපක්ෂගේ ගිණුමට ඇවන්ගාඩ් එකෙන් සල්ලි දාපුවා ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ කියන්නේ මොකද්ද සිරිලිය පදනමට. ඒතර මායව සතුව තියාගෙන තමයි ඒ චෝදනා කරන්නේ. මා කිසිදු සංවිධානයකට පුද්ගලයෙකුට එවැනි අර විනාශකාරී චෝදනාවන් ඉදිරිපත් කරන්නේ නැහැ. තොරතුරු නැති. හොඳයි දැන් ඒ නිසා චාපා ඔබට මේ වෙලාවේ නැත්නම් ඔබට මේ වෙලාවේ නැත්තම් නැති වෙන්න පුළුවන්. හැබැයි මම ඔබ අපිට කරන උදව්වක් හැටියට මම ඉල්ලා හිටනවා මේ කවරෝ සංවිධානය ඔබ දැන් නම් කරා කවරෝ සංවිධානයකට කොතනින් හරි ඩොලර් ඇවිල්ලා තිබෙනවා. කොතනෝ ජාත්‍යන්තර න්‍යාය පත්‍රයකට කටයුතු කරමින් තිබෙනවා නම් ඒක මට සාක්ෂි සහිත පෙන්වන්න. ඔබ කියන විදිහට නෑ මම අහන් ඉන්නේ නොම ගැන නිසා. දැන් ඔබේ යෝජනාව සම්පූර්ණයෙන්ම අවිද්‍යාත්මක. හේතුව මේ මොහොතේ මේ රට තුල කළු ගනුදෙනු සිද්ධ වෙන හැටි. මුදල් විශුද්ධීකරණය වෙන හැටි. ඩොලර් අතයටින් ගලාගෙන යන හැටි. ප්‍රසිද්ධ පක්ෂ පව. ඔබ හිතනවාද මේ රාජ්‍ය නොවන සංවිධාන අපිට එහෙම හොයන්න පුළුවන් කියලා? නෑ මම කියන්නේ සමුදිත මේ භාවිතය ගැන මම කියන්නේ චාපයික නෙවෙයි. ඔයා මට කියන්න මේ ඔයා මට කියන්න ඕනේ එහෙම නෙවෙයි. ඔයා මේ සංවිධාන ගන්නකොට මේ චෝදනාව එල්ල කරන්නේ. මම නම් සමුදිත එවැනි චෝදනාවක් එල්ල කරනවා මම සාක්ෂි සහිතව. මට අනුමාන කියන්න හොදනේ. හරිද? ඒතර මට ඒ වගේම පෙරලා මම කිව්වා මේ කළු මාහර කතාවක් තියෙනවා. හැම කෙනා මේකට අහු වෙලා තියෙන්නේ.
ඒ කුමන්ත්‍රණකරුවන්ගේ කොටස්කරුවන් හැම කෙනාම ඩොලර් වෙනවා. චාප ඔයාටත් එනවා. කියලා මට කියන්න පුළුවන්. ඊට පස්සේ මගෙන් ඇහුවොත් මගෙන් ඔප්පු කරන්න. නෑ ඔප්පු කරන්න බෑ. මේ වගේ මේ ඉතිහාසෙ මේවා දිගහැරලා තියෙන මාර කුමන්ත්‍රණකාරී විදියට ඒ නිසා කොහොමද මම ඔයාට සල්ලි ආපුව ඔප්පු කරන්නේ? ඒක සාධාරණ නෑනේ. ඒතකොට ලංකාවේ රාජ්‍ය නොවන සංවිධාන නැද්ද? තියෙනවා. ඒවා ලියාපදිංචි වෙලා තියෙන කොහෙද උන්ට එන්න මුදල් කොහෙන්ද හොයාගන්න පුළුවන්? ඒවා හොයාගන්න ඒවා ලියාපදිංචි වෙලා තිබෙනවා. උන්ට මුදල් ලැබිලා තිබෙනවා. සමහර ඒවා උන් ප්‍රසිද්ධියට පත් කළා තැනට මුදල් ලැබුණු ආකාරය සමහර ඒවා ඔබ කියන්නේ වගකීමෙන්ද මේ රටේ සියලුම රාජ්‍ය නොවන සංවිධාන NGOs මේ ගමේ තියෙන ප්‍රජා මණ්ඩල නෙවෙයි. ඔය පටලගන්න ලියාපදිංචි වෙලාද තියෙන එහෙම ක්‍රමවේදයක් තියෙනවා ලංකාවේ. මම මේ ඔක්කොම ගැන වග කියන්නේ නැහැ. එහෙම ක්‍රමවේදයක් ලංකාවේ තියෙනවා. මට ඔක්කොම ගැන වග කියන්න විදියක් නෙවෙයි. ඔව්. මම වග කියනවා අපේ සංධානයට සම්බන්ධ වී තිබෙන සංවිධාන පිළිබඳව. ඒ වගකීම් මම දරන්නේ. අනිත් NGO වලට සල්ලි එනවද නැද්ද? කොයි පුද්ගලයාට එනවද නැද්ද කියන මම කියන්න ඕන කාටද? හොඳයි. හොඳයි. දැන් අපි කතා කරමු ඔතනින් අනිත් ප්‍රධාන කාරණාවට සාමාන්‍යයෙන් ජවිපේ පෙනී සිටියේ මේ රටේ තුන්වෙනි දේශපාලන බලවේගයේ වශයෙන්. එහෙම නැත්නම් අපි දන්න කාලේ සිටම ජනතා විමුක්ති පෙරමුණ එවැනි භාවිතාවක තමයි දේශපාලන කඳවුරය තුළ හිටියේ. දැන් මෙවර මැතිවරණය ඒ අතින් ගත් කල ජනතා විමුක්ති පෙරමුණ ජාතික ජන බලවේගයට තීරණාත්මකයි. ඔව්. අපි හිතනවා මේ 2020 මැතිවරණය තමයි අපේ රටේ මෑත කාලේ සිදුවන තීරණාත්මක මැතිවරණය. ඒ මොකද මේ මැතිවරණයෙන් පසුව අපේ රටේ දිගහැරෙන දේශපාලන සහ ආර්ථික සිතියම දිහා බලපුවහම දැන් මැතිවරණයක් ආසන්නයේ තියාගෙන ඔබ හිතන්නේ කොවිඩ් වසංගතය මර්ධනය කිරීම සඳහා විශාල කාර්යභාරයක් කරපු සෞඛ්‍ය කාර්ය මණ්ඩලය අද පාරට බහලා උද්ඝෝෂණය කරනවා අතිකාල දෙන්න කියලා. පස්සෙන්ද ඡන්දය තියාගෙන. මදක මහනුවරද විශාල උද්ඝෝෂණයක්. ඒ වගේම අගෝස්තු මාසේ 5 වෙනිදා ඡන්දය තියාගෙන රුපියල් 95 සීනි කිලෝයක 145 දක්වා වැඩි කළා සීනි වලට රුපියල් 50ක බද්දක් ගන්නවා. හරිද? ඒ වගේම සැමන් ටින් එක රුපියල් 140ක රුපියල් 240යි 100ක බද්දක් ගන්නවා. ලුණු කිලෝයක රුපියල් 50ක බද්දක් ගන්නවා. සුදු ලුණු කිලෝයක රුපියල් 100ක බද්දක් ගන්නවා. මිරිස් කුඩු කිලෝයක රුපියල් 100ක බද්දක් ගන්නවා. සූදුරු වලට රුපියල් 162ක බද්දක් ගන්නවා. හරිද? ඡන්දයක් කටුඩ තියාගෙන. ඒ වගේම ඔබගේ ගෙදර ලයිට් බිල අවද්ද දන්නේ. කොහොම ලයිට් බිල? සාමාන්‍ය තර්කණේ තමයි මාස 3ක ලයිට් බිල ආවොත් එක මාසයක වගේ 3 ගුණයකට චුට්ටක් වැඩි වෙන්න පුළුවන් චුට්ටක් අඩු වෙන්න පුළුවන් 1000ක බිලක් ආවොත් මාස 3ක් වෙනකොට 3000ක් වෙන්න පුළුවන් 3200ක් වෙන්න පුළුවන් 2800ක් වෙන්න පුළුවන් හැබැයි 3000 බිල 7000ක් වෙලා එනවා විදුලි බල ඇමති කියලා මොකක්ද බිල හදපු විදිහවත් අපි දන්නේ නැහැ කියනවා ඇමති කිව්වනේ ඒතර මේ ඡන්දයක් කට උඩ තියාගෙන මේ ඡන්දයක් කට උඩ තියාගෙන මිග්පහාර යානාවලට හවුල් වූ අයයි කියලා චෝදනා ලැබුවා. රතු වරෙන්තු නිකුත් කරපු. ඒ කියන්නේ ජාත්‍යන්තර රතු වරෙන්තුවක් නිකුත් කරා දුටුතැන අල්ලනු කියලා. එයාට තමයි කියන්නේ ලෝකහොරු කියලා. ලෝකෙම ප්‍රසිද්ධ කරා දුටුතැන අල්ලනු. ලෝකහොරේ. හරිද? එයා උදයංග විරුතුන් ගෙනලා සතියෙන් අපදීලා එළියට එනවා. මේ අගෝස්තු 5 ඡන්දේ තියාගෙන. එයා බස් ගනුදෙනුවේදී කපිල චන්ද්‍රසේනගේ account එකට කපිල චන්ද්‍රසේනගේ බිරිඳගේ account එකට සල්ලි ගියපු බව ලන්ඩන් හයි කෝට් එකේ ලියදරව් වෙනවා. ඒ සල්ලි වලින් යම් ප්‍රමාණයක් ඕස්ට්‍රේලියාවේ පිහිටි කපිල චන්ද්‍රසේනගේ account එකට ගිය බව ඒ සල්ලි වලින් සැලකිතු ප්‍රමාණයක් ලංකාවේ නිමල් පෙරරගේ account එකට ආව බව ලියදරව් වෙනවා. දත් ඔක්කොම නිමල් පෙරර අත්අඩු කරනවා සතියෙන් එළියට දානවා. අගෝස්තු 5 ඡන්දයක් තියාගෙන. හරිද? විශ්‍රාම වැටුප කප්පා ඒ කියන්නේ ජනවාරි මාසේ පළවෙනිදා ඉඳන් විශ්‍රාමිකයන්ට හිමි වැටුපක් තිබුණා. ඒක නතර කරා. විදායක සේන නිලධාරීන් රුපියල් 15000 දෙන්න හිටියා ජනවාරි වල. ඒක නතර කරා. පෝර හිගියක් ඇති කරා. මේ ජනවාරි මාසේ 5 වෙනිදා සමාන. අගෝස්තු මාසේ 5 වෙනිදා මැතිවරණයක් තියාගෙන. සාමාන්‍ය කියන්නේ ඡන්ද කාලින අපාය ඉන්ටර්වල් කියලා නේද කාලේ. හොඳ ළමයාගේ කාලේ. හොඳ ළමයාගේ කාලෙත් ආණ්ඩුව හැසිරෙන්නේ මෙහිම නම් අගෝස්තු මාසේ 5 වෙනිදාකින් පස්සේ කවර හැසිරීමක්. මගේ ප්‍රශ්නේ උනේ ඒක නෙමෙයි. ජවිපේ තුන්වෙනි භූමිකාව. මම එතෙන්ට එන්නේ. ඒතකොට එතන තියෙනවා. ඊළඟ ඒ ඇතිවෙන තත්ත්වයට මුහුණ දීම සඳහා රනිල්ට හෝ සජිත්ගේ කණ්ඩායමට විය හැකිද? බෑ. හරිද? ඇයි? ඒගොල්ලෝ ඉන්නේ වර්තමාන ආණ්ඩුවේ ඇත්තටම රාජපක්ෂවරුන්ගේ අපමත තමයි ඒගොල්ලෝ ඉන්නේ. ඒ නිසා මැතිවරණයෙන් පසු වෙන ඇති වෙන තත්වයට නව ජවයකින් පණපෙවිය හැකි ව්‍යාපාරයක් වුණා. ඒක තමයි ජාතික ජන බලවේගය. ඒ ජාතික ජන බලවේගයට මුහුණ දෙන්න නම් තව ශක්තිමත් මුහුණ දෙන්න මේ මැතිවරණදී අපි තිබුණාට වඩා වැඩි ජයග්‍රහණයකට පත්වනවා. ඕක තමයි සාමාන්‍යයෙන් මතුවෙන ප්‍රධානතම තර්කය. අපි උත්සාහ දරනවා. අපිට දැඩි විශ්වාසයක් තිබෙනවා. අපිට තිබුණාට වඩා වැඩි ජයග්‍රහණයක්
අපේක්ෂාවෙන් අපි මේ මැතිවරණ මැදිහත් වෙනවා. සාමාන්‍යයෙන් තිබෙන ප්‍රධානතම කාරණාව මේක යන සමාවෙන් මෙහෙම කියනවාට අනුර කුමාර දිසානායකගේ කතා අහන්න මැතිවරණ වේදිකාවට ආවට ඒක ඡන්දවලට පෙරලෙන්නේ නැහැ කියන කතාව. ඔව් මම කියන්නේ අද ඡන්දවල පෙරලෙන්නේ නැති වෙයි. හැබැයි මතවාදයක් පෝෂණය කිරීම ස්ථාවර තැම්පතුවක් වගේ එකක්. ෆික්ස් ඩිපොසිට් එක. ඒ තැම්පතුවෙන් අද සල්ලි ගන්න බෑ. පොලි හම්බ වෙනවද? ඔව් අද සල්ලි ගන්න බෑ. පොලිය තමයි ඊතර කුඩා කණ්ඩායම. අද ගන්න බෑ. හැබැයි අවුරුදු 5 ගියාට දැන් කවද ඉඳලා මේ සල්ලි ගන්න බලන් ඉන්නවද එහෙමනම්? ඔව් මට තේරෙනවා චමුදිත ඔබතුමාට තියෙන උනන්දුව, උවමනාව, මේ සමාජයේ මේ සිද්ධ වෙමින් තියෙන බිඳ වැටීම ගත්තාම ඔබට තියෙන වේදනාව මට තේරෙනවා. අපේ රටේ පුරවැසියන්ටත් ওই වේදනාව තිබෙනවා. ඔබලා ඉතාමත් සත්‍ය කරුණු කියන තමන්ගේ ඉදිරිපිට ඉතාමත් විනාශකාරී කඳවුරු දෙකක් තිබෙනවා. අවුරුදු 72ක් අපේ රට ආර්ථික වශයෙන් විනාශ කරා, සමාජීය වශයෙන් විනාශ කරා. නේද? සෞඛ්‍ය අධ්‍යාපන ප්‍රවාහන මුළු පද්ධතියම කඩාවැටුවා. දේශපාලන ව්‍යාපාර, කළු ව්‍යාපාරයෙන් පොට පරිවර්තන කළ ඉවර කරා. ඒ නිසා මේ රටේ ජනතාවත් අපිත් ඔබත් හැමදෙනාම සා පිපාසාවෙන් පෙළෙනවා මේ පරිවර්තනය කරා. ඔබ සඳහන් කරන චෝදනා කිහිපේ චෝදනා වලල් ඇතුලේ ඔබේ කණ්ඩායමත් ඉන්නවා කියලා මම යෝජනා කරා. දැන් 90 දශකයේ ඉඳලම චන්ද්‍රිකා සමග, රනිල් සමග, නැවත මහින්ද සමග, නැවත සරත් ෆොන්සේකා සමග, නැවත මෛත්‍රී සමග, රනිල් සමග මේ එක දිගට මේ ආණ්ඩු හදමි. දැන් කිව්වේ යතුරු කියලානේ පාර්ලිමේන්තුවේ කීයකනේ අතේ තිබුණේ. දැන් මේ විනාශයක් නෑ, විනාශයේ ප්‍රධාන භූමිකාවක් නෑ. මතු පිටතලයේ පෙළ ගැස්ම බැලුවොත් මටත් එහෙමද වගේ හිතෙනවා. එහෙම නෙවෙයිද ඒක? හැබැයි අභ්‍යන්තර අපි ගිහිල්ලා බැලුවා. විශේෂම 2004 ගතුමා ගොඩක් පැහැදිලි කරන්න යන්නේ නෑ. රට බෙදීමේ අන්තය දක්වා ගමන් කරමින් තිබුණා. රනිල් වික්‍රමසිංහගේ පාලනයට එරෙහිව අපි පාගමන් යමින් පාරට බහිමින් විශාල උද්ඝෝෂණ කරා. හැබැයි රනිල් වික්‍රමේ දුෂ්ට උවමනාව උද්ඝෝෂණ හරහා පරාද කරන්න බෑ. ඒ පරාද කළ හැකි වන්නේ රනිල් වික්‍රමසිංහගේ ආණ්ඩුව බිඳ වැටීමෙන්ම විතරයි. හරිද? ඒ බිඳ වැටීම සඳහා අපි චන්ද්‍රිකත් එක්කෙන් කතා කරමු. හැබැයි 2000 දේශපාලනික වශයෙන් ගත්තොත් ඒක අපිට හැබැයි 2010 දී එක්සත් ජාතික පක්ෂය, දෙමළ ජාතික සන්ධානය, මුස්ලිම් කොංග්‍රසය මේ සියලු දෙනා සමග ජනතා මිත්‍රපුරන එක වේදිකාවකින් ඒ කියන්නේ සමුදිත දේශපාලන ව්‍යාපාර තියෙන්නේ ඒ මොහොතේ සිදුවෙන සිදුවීම් මත තීන්දුව ගන්න නෙවෙයි. දේශපාලන ව්‍යාපාර තියෙන අනාගත පුරෝකතනය කරලා තීන්දුව ගන්න. මම ඔබට 2015 ගැන කිව්වා. හරිද? පුරෝකතනය කරලා. අපි පුරෝකතනය කරා ඒක දේශපාලන ව්‍යාපාරික අයිතිය. රාජපක්ෂ මහත්මයා 2015 ජයග්‍රහණය කරා නම් ඔහු තව අවුරුදු 7ක් රට පාලනය කරනවා. ඒකනේ 2022 තාමත්. හරිද? එන අවුරුදු 17ක්. ලෝකේ පුරා අපි අත්විඳලා තිබෙනවා මෙවැනි වර්ගයේ පවුල. මෙවැනි වර්ගයේ පාලනය. මොකද අපි දන්නවා 2010 2015 කියන්නේ දුරකථනයකට කතා කරන්න බයයි. සුදු වෑන් තිබුණා. ඒක බොරුවක් නෙමෙයි. හරිද? මිනිස්සු සුදු වෑන් වලින් උස්සලා මැරුවා. ඒක බොරු නෙමෙයි. මාධ්‍යවීතින් පැහැරගිලිලා කොණ්ඩේ කපලා අතපය කරලා විසික්කා. ඒ ඇත්ත. හරිද? දේශපාලන ව්‍යාපාර වලට තරජන එමින් තිබුණා. අපි දකිනවා මේ තත්ත්වය 2022 දක්වා වර්ධනය වුණා නම් ලෝකේ පුරාම අපිට තියෙන අත්දැකීම තමයි එවැනි පාලනයන් පළවා හරින්න විශාල ලේවැගිරීම රටේ ජනතාව කරලා තියෙනවා. අපේ මේ ප්‍රශ්නේ අහන පුරවැසියා නෙවෙයි ඒකේ පළමු ගොදුරු බවට පත් වෙන්නේ අපි. මට මතකයි 2004 කාලේ රාජපක්ෂ පාලනයේ පිළිබඳ මා විවේචන පහාරාත්මක විවේචන එල්ල කරනකොට මට ගොඩක් අය කිව්වේ මොකක්ද? සහෝදර ජීවිතය ගැන පරිස්සම් වෙන්න. ආරක්ෂා වෙන්න. එයි එම බයක් තිබුණා. අපි දන්නවා ඊළඟ ක්‍රියාමාර්ගයක දුරු වෙන අපි බව. හැබැයි රාජපක්ෂ පාලනය ගොඩනගන්නේ දැවැන්ත මැදිහත්වීමක් ඔබම කරලා. මම ඒක කිව්වා ඔබට. රට බෙදීම එතන අවස්ථාව. මම කියන්නේ ඒ අවස්ථාව අපි කළා. කියන පුරෝකතන වැරදිනේ. ඒක ඔබ කියන්නේ දිගු කාලින පුරෝකතනනේ. නෑ ඒක දිගු කාලින පුරෝකතන අපි කරා. ඒ නිසා අපි කිව්වා 2005 පරාද කරන්න. ඔබ කියපු හරිය. 2005 දිත් අපිට පුරෝකතනයක් තිබුණා. 2005 තිබුණු පුරෝකතනේ තමයි රනිල් වික්‍රමසිංහගේ කඳවුර 2005 යලි ජයග්‍රහණය කරා නම් ඔහුම කිව්වේ මොකක්ද දන්නවද? රනිල් වික්‍රමසිංහ මහත්මයා වේදිකාවේ කිව්වේ නිම නොකරන ලද කාර්යභාරයන් නිම කිරීම සඳහා උන්ට බලය දෙන්න කිව්වා. නිම නොකරන ලද කාර්යභාරය තමයි රට බෙදා වෙන් කිරීම සඳහා තිබුණු න්‍යාය පත්‍රයත් රිගේනින් ශ්‍රී ලංකා න්‍යාය පත්‍රය. ඒ න්‍යාය පත්‍ර මුළුමනින්ම යට අවසන් කරගන්න බැරුණ අර අවුරුදු දෙකක පාලනය. 2005 බලය ඉල්ලුවේ ඒකට. ඒ නතර කිරීමේ වමනාවක් අපිට තිබුණා. ඉතාමත් සත්භාවයෙන් අපි ඒ සඳහා රාජපක්ෂ සහාය දුන්නා. 2015 ඒක නතර කරගන්න පුළුවන්. 2015 දී ඔබ කඳවුර සඳහන් කරනවා මේ රාජපක්ෂට විරෝධී රැල්ලක් හැදුවා කියලා. ඒ රැල්ල හැදීම තුළ වක්තාකාරව මෛත්‍රීපාල සිරිසේන එතෙන් ගියන්න ඔබ සහාය දක්වුවේ නැද්ද? මෛත්‍රීපාල සිරිසේන මහත්මයා එතෙන්ට
ඒ කියන්නේ මෛත්‍රීපාල සිරිසේන මහතා ජනාධිපති අපේක්ෂකයෙක් හෝ ඒ ක්‍රියාකාරකයෙක් බවට පත් වෙන්න අපේ දායකත්වය. මොකද මම ඒ චෝදනාව කරන්නේ පොඩි ඔබතුමාට දීර්ඝ දෙන්න අපි අර ඒ තිබුණු පාලනයට එරෙහිව හදපු විරෝධය. ඒ විරෝධී වාසියක් මෛත්‍රීපාල සිරිසේන මහත්මයා. මොකද 2015 මේ පැත්තට ඔබතුමා ආපස්සට හැරිලා බැලුවොත් ඔය පක්ෂයට එල්ල වෙන චෝදනාවල දරුණු චෝදනා 2015 මේ පිටට තමයි එල්ලවන්නේ. දක්ෂිණාංශික පක්ෂයක් සමග ලංව ඉන්නවා කියන චෝදනා දරුණුවටම එල්ලවන්නේ 2015 මේ පිටට. මම හිතනවා ඔබ කිව් පරිදිම 2015 ජනවාරි මාසේ 8 වෙනිදා අපේ තීන්දුව ඔය එල්ල වෙන චෝදනාවේ ප්‍රබවය. ඒක තමයි කේන්ද්‍රය. හැබැයි අපි කේන්ද්‍රය ඉතා ඉක්මනින් මිදෙනවා. අගෝස්තු මාසේ 16 වෙනිදා ආණ්ඩුගොඩ මහමැතිවරණ තියෙනවා. අගෝස්තු මාසේ 16 වෙනිදා මහමැතිවරණ රනිල් වික්‍රමසිංහට හම්බෙන්නේ 105යි. මහින්ද රාජපක්ෂ මහත්මයාට හම්බෙන්නේ 95. 105ක් කියන්නේ මේ සම්දානයක් වශයෙන්. ඔව් 105යි. මේ පැත්තට හම්බෙන්නේ 95. හරිද? හැබැයි 105 ආණ්ඩුවට තුලින් දෙක හදලා දුන්නේ කවුද? මහින්ද රාජපක්ෂ මහත්මයාගේ නායකත්වයෙන් ඉදිරිපත් වෙච්ච කණ්ඩායමේ 52ක් ගිහිල්ලා අර ආණ්ඩුව ශක්තිමත් කළා දුන්නා. කියන දේශපාලන විප්ලව කරපු හැමතැනම ඔබතුමාලට වැරදිලා තියෙනවා කියලා කියන්න හදන්නේ. හරිද? මා කියන්න හදන්නේ. නෑ මා කියන්න හදන්නේ අපිට මේ චෝදනාව පිළිබඳ තියෙන ප්‍රභවය මා තේරුම් ගන්න. ඒකේ කේන්ද්‍රය තමයි ජනවාරි මාසේ 8 වෙනිදා අපි ගන්නවා තීන්දුව. ඒ තීන්දුව විසින් තමයි ඔය එක්සත් ජාතික පක්ෂයත් එක්ක ගනුදෙනුවක් තියෙනවා කියන එක හැදෙන්නේ. හැබැයි එතනින් පස්සේ දිගහැරන සිතියෙන් බලන්න. එතනින් පස්සේ ජාතික ආණ්ඩුව හදනවන්නේ එකතු වෙලා. ඔව් ජාතික ආණ්ඩුව හදනවා. ජාතික ආණ්ඩුව නෙවෙයි නැමැතිකම් බෙදා ගන්න නෙවෙයි. මොකද තිබුණා ඔබ විරුද්ධ වුණේ නෑනේ. විරුද්ධ වුණා. ඔබ මගේ පාර්ලිමේන්තුව කතාව බලන්න. විරුද්ධ වුණා විතරක් නෙවෙයි අපි විරුද්ධව ඡන්ද ප්‍රකාශ කර අමාත්‍යරු වැඩි කරගන්න එක. ඒ කියන්නේ මොනවා විරුද්ධ වුණත් ඒ වෙන්න ඕන දේ වෙලා ඉවරයිනේ. ඔව් සමහර දේවල් තියෙනවා චමුදිත සටන් වලින් නතර කරගන්න පුළුවන්. සමහර ඒවා තියෙනවා සටන් වලින් ඒකේ මුළු විනාශය යම් ප්‍රමාණයකට අවම කරගන්න පුළුවන්. සමහර සටන් තියෙනවා පරදිනවා. ඒක තමයි ජවිපේ ඉස්සරේම නෙවෙයි මම කිව්වේ සුනාමි සහන මණ්ඩලය අධිකරණයට ගියා නවත්තගත්ත ජනතා අපි මෙතන කරගත්තනේ. තොරතුරු දැනගැනීම පනත මොනම් අඩුපාඩුකම් මැද හරි සම්මත කරගෙන අපි උත්සාහ කරා. දැන් ඔබ දන්නවද මේ තොරතුරු දැනගැනීමේ පනතේ ජාත්‍යන්තර ගිවිසුම් ගැන තොරතුරු ගන්න බෑ. ඔව් අපි ඒකත් පාර්ලිමේන්තුවට ඉදපත් කරා. ඒක අපේ පැත්තෙන් මම කියන්නේ මේ පනත හරි තියෙන නෑ මං අහන්නේ මේ තොරතුරු දැනගැනීමේ පනත බලාගෙන එක නවත්තලානේ තියෙන්නේ. නෑ තොරතුරු දැනගැනීමේ පනත හරහා මේ ජාත්‍යන්තර ගිවිසුම් ගැන තොරතුරු දැනගන්න බැරි බව ඔබ දැන සිටියද? ඒ වෙලාවේ පාර්ලිමේන්තුවේ ඔබ බලන්න අපේ ඒ සංශෝධන මේ මොහොත කරගන්න අවශ්‍යයි. සංශෝධනයේ පාර්ලිමේන්තුවෙන්නේ පාර්ලිමේන්තුවේ අපි ඉදිරිපත් කරන සංශෝධන ප්‍රතික්ෂේප කරනවා. රටේ ආරක්ෂාව සම්බන්ධයෙන් තොරතුරු ගන්න බැරි කමක් නෑ. ඒක පැත්තකින් අපි තියමුකෝ. ඉදිරිපත් කරන සංශෝධනෙතර ප්‍රතික්ෂේප කරනවා. මතක තබා ගන්න. ඒ අරමුණ එක නෙවෙයිනේ. අරගලයක් තිබුණා. මම කියන්නේ අරගලයක් තිබුණා. දැනුත් මම කියනවා මීට පෙර ආණ්ඩුවට තොරතුරු සැඟවීමට තිබුණු ප්‍රමාණයට වඩා අඩුයි දැන් තොරතුරු දැනගැනීම හරහා තොරතුරු ලබා ගැනීම හැකියාව කැම්පුරු. නමුත් පනතේ අරමුණම ඊටාම් පැහැදිලි ජාත්‍යන්ත වෙන රටවල් සමග රට විකුණන්න කරන ගනුදෙනු වහල් කරන එක. ඔය පනත නැතුව ඔව දුන්නෙම නැහැ. මේ අලුත් දෙයක් කොහොමද ගන්න බෑනේ. ඉතින් ඊට කලින් දුන්නේ නැහැ. ඉතින් එතකොට අධිකාරියේ ප්‍රවේශ ඉඩක් තිබුණා නේ. ඊට කලින් නොදුන්න බොහෝ දේ දැන් ලැබෙනවා. හැබැයි දැන් මේ නමුත් මේ පනතේ අරමුණ වෙලා ජාත්‍යන්තර ගිවිසුම්. ජාත්‍යන්තර ගිවිසුම් ඔබ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ බැලුවොත් හරිද මේ ජාත්‍යන්තර ගිවිසුම් කොම් පාර්ලිමේන්තුවට ගේනවා. ඉතින් කවුරුත් බය වෙන්න එපා. මට තප්පර කීපයක් පාර්ලිමේන්තුවට ගේන්න නැතුව ජාත්‍යන්තර ගිවිසුම් වල ඉස්සරහට යන්න බෑ. මට තප්පර කීපයක් අපි වෙලා බලාගෙන යමු. නව ලයිෆ් බොයි කහ ලයිෆ් බොයි කොහොඹ හැබැයි දැන් ඒ தත්ත්වයේ උඩ තොරතුරු දැනගැනීමේ පනතේ මූලික මුඛ්‍ය පරමාර්ථය ඉටු වුණා කියලා කියන්න පුළුවන්ද අපිට? ඉතින් මම කියන්නේ සමුදිත මේ අපේ ආණ්ඩුවක් නෙවෙයි. ඒ උගුලකට අහු වුණා නෙවෙයි. නෑ. මොකක්ද උගුල? උගුල ජාත්‍යන්තර ගිවිසුම්. ඒ කියන්නේ වෙන රටවල් වලට මේ රට ඇති කරගන්න කූට ගනුදෙනු වහන්න ගෙනාපු උගුලක් ඒක. යෝජනාව. ඒ උගුලට හරි මම හිතන්නේ ඔබට මේ පනත ගේන්න කලින් ජාත්‍යන්තර ගිවිසුම් ඔබට දුන්නාද? ප්‍රවේශය තිබුණානේ කාටරි ෆයිට් කරන්න ඉඩක් තිබුණා. හරි. දැන් නොදෙන්න ඉඩක් නෑ. දැනුත් තියෙනවා. හරිද? ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව පනතට වඩා උඩින් තියෙන්නේ. මොන වගේ තියෙනද ඔබ කියන ආවරණය? හැබැයි දැන් තොරතුරු ලබා හැබැයි දැන් තොරතුරු ලබා ගන්නත් බෑනේ. රටත් එක්ක ආර්ථිකම වශයෙන් ආරක්ෂක වශයෙන් බලපෑම් කරන ඕනෑම ගිවිසුමක් පාර්ලිමේන්තුවේ 3/2 අනුමැතියෙන් තොර සම්මත කරගන්න බෑ. ඒ නිසා අද වෙන ඔක්කොම ගිවිසුම මොකද දන්නවද කරන්නේ? අයවැය සම්මත කරගන්න අවසන් දිනේ තියෙනව නේද? මේ අර අයවැය යෝජනාව සම්මත කරන අන්තිම දිනේ. ඔව්. අන්තිම දිනේ ඔක්කොම පාර්ලිමේන්තුවට ගිහින්. ඒ එදාට විතරයි 3/2 ගන්න පුළුවන් මන්ත්‍රීවරු ඉන්නේ. හරිද? සම්ප්‍රදායකට අපි දකින්න දේ. නිසා ඒක එලිදරව් වී තිබෙනවා. ඒ වගේම හැබැයි මෙතෙක් ජනතාවට පමා කිරීම හරහා එහෙම නැත්නම් අත්හැරීම හරහා
එහෙම නැත්නම් සැඟවීමේ අරමුණින්ම තිබුණු බොහෝ තොරතුරු ලබා ගැනීම හැකියාව. හොඳයි අපි විරාමයක් ලබා ගන්න මා ඕනේ. ඒ පානතර මුළුමනින්වක් කියන්නේ. නමුත් අපි දේශපාලන ව්‍යාපාරයක් හැටියට යමක් එහර කරලා තිබෙන විශ්වාස කරනවා. හොඳයි අපි විරාමයක් ලබා ගත යුතුයි. ජාතික ජනබලවේගයේ නායක අනුර කුමාර දිසානායක හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීතුමත් සමග අපි සාකච්ඡා කරමින් සිටින අද සලකුණ අපි විරාමයක් ලබා ගනිමු.